මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩම කරන්න කල්පනා කරපු වෙලාවේ උන්වහන්සේ හිතුවයි කියලා අපේ වංශ කතාවල තියෙනවා. මේ මුටසිව රජතුමා දැන් මහලුයි. ඒ නිසා මම ලංකාවට වැඩම කළ යුත්තේ දේවානම්පියතිස්ස කුමාරයා රජ වුණාට පස්සේ කියලා. නමුත් මට පේන විදිහට විශ්ලේෂණාත්මකව අපි දිහා බැලුවොත් බුදුදහම වගේ සාරගර්භ දර්ශනයක් අනිත්‍යතාව පිළිබඳව ලෝකෝත්තර වශයෙන්ුත් ජීවන දර්ශනයක් වශයෙන් ලෞකිකව මහජනයාට ජීවත් වීමට සුදුසු දර්ශනයක් දේශනා කරන අග්‍රගණ්‍ය දර්ශනයක් යම්කිසි රටකට ගෙන එනව නම් ගෙන එන්න ඕන පරිණත පුද්ගලයෙක් රාජ්‍යයේ ඉන්නකොට. Unlimited History. අපේ ජාතික කතාව. අයිබෝන් අදත් අපි අපේ Unlimited History වැඩසටහනත් සමග අපි මේ වැඩසටහන ආරම්භ කරන්න යන්නේ අපේ හෙළයන්ගේ අක්මුල් සොයා යන රේඩියෝ ටීකාව අදත් පැයකමාරක් විතර තිස්සේ ලියන්නයි මේ උත්සාහය ගන්නේ. අපිත් එක්ක මේ මොහොතේ අපේ රේඩියෝ තරංග ඔස්සේ FM 94.8 FM 95 ඔස්සේ ලංකාවේ මේ භූමි සීමාවේ අහගෙන ඉන්න උදවිය වගේම netfm.lk වෙබ් අඩවිය හරහා මුළු ලෝකේ පුරා මේ මොහොතේ සජීවීව අපිව අහගෙන ඉන්න උදවිය වගේම අපේ YouTube වැඩසටහන ඔස්සේත් අපිව මේ මොහොතේ අපේ මේ වැඩසටහනෙන් ඇත්තටම මේ මොහොතේ නෙමෙයි මේ වැඩසටහනෙන් පස්සේ රාත්‍රී 9න් පස්සේ එකතු වෙන අයවත් අපි බොහොම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් දැන් අපේ වැඩසටහනේ 17 වෙනි කොටසයි අද අපි මේ 17 වෙනි දිගහැරුමටයි සූදානම් වෙමින් ඉන්නේ. අපේ මහාචාර්යතුමා රාජ් සෝමදේවයන් මේ අවස්ථාවේ මැදිරිය ඉන්නවා. ඔබතුමාට ආයිබෝන් කියලා පිළිගන්නවා. ආයිබෝන්. ඔබ දන්නවා අපි වෙනදා වගේම අපේ මුල් කොටස වෙන් වෙන්නේ පසුගිය සතියේ සහ පසුගිය සතිවල අපිට සම්බන්ධ වෙච්ච අපිට ලැබිච්ච අදහස් සහ විශේෂයෙන්ම ප්‍රශ්න වලට උත්තර සපයන්න ඔබට පුළුවන් අපිට ඔබේ ප්‍රශ්න යොමු කරන්න. විශේෂයෙන් අපේ YouTube වැඩසටහන හා සම්බන්ධ වෙලා ඉන්න ප්‍රේක්ෂකයින්ට සඳහන් කරන්න මේ තියෙන්නේ මගේ Facebook අඩවිය. මේකටත් ඔබ ප්‍රශ්න යොමු කරලා තිබුණා. ඉතින් මෙතෙන්ටත් ගිහිල්ලා ඉවරලා මේ ලින්ක් එකටත් ගිහිල්ලා ඔබට පුළුවන් ප්‍රශ්න යොමු කරන්න. ඒකම මහාචාර්යතුමාගේ මගේ සහ මගේ Facebook අඩවියේ ඊමේල් ලිපිනයන් සහ ලින්ක් අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි පළ කරලා තියෙනවා. එතෙන්ට ගිහිල්ලත් ඒවා ලබා ගන්න පුළුවන්. ඔබට ඒ සම්බන්ධතාවයන් තියාගන්න අවශ්‍ය නම් අපි අදත් පුංචි දරුවෙක්ගෙන් ගම්පහෙන් පුංචි දරුවෙක් කතා කරලා ප්‍රශ්නයක් යොමු කරනවා මේ ප්‍රාග් ඓතිහාසික අවමගුල් චාරිත්‍ර පිළිබඳව අපි ඇයට කන් දෙමු. මම පියුමි කතා කරන්නේ ගම්පහ ඉඹුල්ගොඩ ඉඳන්. මං යන්නේ ගම්පහ සුමේද විද්‍යාලයට ඉගෙන ගන්නේ 10 වසරේ. මට දැනගන්න ඕනේ ගල් යුගයේ මානවයාගේ අභිචාර විදිවලදී එයාලගේ මිනිවැරලීම් සම්බන්ධයෙන් එයාලා මිනිවලලලා කාලයක් ගියාට පස්සේ ඒවා ගොඩ අරගෙන ඒ ඇටසැකිලි වල ගුරුගල් ආලේප කරලා ආපහුසරයක් වල දාලා තියෙනවා. එතකොට එයාලා කොහොමද හරියටම දැනගෙන හිටියේ මේ මිනි මේ කාලෙට හරියටම ඇටසැකිලි බවට පත් වෙනවයි කියලා. අපි ඒ දියණියගේ ප්‍රශ්නෙට උත්තර දෙමු සර්. ඔව් ඒ දියණිය බොහොම පැහැදිලි සහ ඊටාම වැදගත් ප්‍රශ්නයක්. කෙනෙක් තුල සැකයක් ඇති වෙන්න කුකුසක් ඇති වෙන්න පුළුවන් දෙයක් ගැන තමයි අය මේ ප්‍රශ්නේ ඇහුවේ. එතකොට මේ දියණිය ඇහුවදී මම හිතන ශ්‍රාවකින්ට පැහැදිලි ඇති. ප්‍රාග් ඓතිහාසික කියලා කියන්නේ මේ රටේ ගල් යුගයේ ගල් ගුහාවල ජීවත් වෙච්ච මිනිස්සු ගැනයි මිනිස්සුන්ගේ සංස්කෘතියයි අපි මේ විදිහට හඳුන්වන්නේ. ඉතිහාසයට පෙර පැවති කියන එක. එතකොට මේ ගල් ගුහා හාරලා බලනකොට පුරාවිද්‍යාඥයෝ මේ ආයත ඇටසැකිලි හම්බෙලා තිබෙනවා. සමහර ඇටසැකිලි කොටස් සමහර සම්පූර්ණ ඇටසැකිලිම කියලා කියන අමාරුයි. කෑලි අඩුවෙන් තමයි හම්බෙලා තියෙන්නේ. මොනවද ඒවා වැළලුවට පස්සේ විවිධ බාධා කිරීම් වලට ලක් වෙනවා. සමහරට සත්තු හාරන්න පුළුවන්. සමහර විට ගල් ගුහා වල ජීවත් වෙච්ච මිනිස්සු මේවා නැවත මේ මිනිස්සු අතින් ඒවට බාධාවල් ඇති වෙන්න පුළුවන්. කෙසේ හෝ ඒවා දියණිය ඇහුවේ ඒ වගේ හම්බෙලා තියෙන ඇටසැකිලි වල මේ රතු පැහැති ගුරුගල් ආලේප කරලා තියෙනවා.
එතකොට කොහොමද මේ අය හරියටම මේ මලසිරුරු වලලා තිබිච්ච තැන් සොයාගත්තේ සහ දැන් ඒවා මෙහෙම දිරා ගිහිල්ලා තියෙනවා දැන් ඇටසැකිල්ල විතරයි තියෙන්නේ කියලා ඒගොල්ලන්ට එහෙම දැනුමක් ඇති වුණේ කොහොමද කියන කාරණය. ඉතින් ඇත්තෙන්ම මෙතනදී අපිට පේන්න තියෙන්නේ මේ ප්‍රාග්ඓතිහාසික යුගය කියලා කියන කාලෙත් මිනිස්සු තමන්ගේ මලවුන් වෙනුවෙන් යම් කිසි විදිහක සිතිවිල්ලක් ඇති කරගෙන තිබිලා තියෙනවා. අපිට ඒක කියන්න බෑ ඒක යාතු කර්මයක්ද එහෙම නැත්නම් ඊට වඩා වෙනස් අදහසක්ද කියන එක අපිට කියන්න අමාරුයි. ඒගොල්ලෝ හිතුවේ කොහොමද කියලා. නමුත් අපිට පේනවා තමන්ගේ මළගිය අය සම්බන්ධයෙන් ඒගොල්ලෝ ටිකක් අද අපි කල්පනා කරන විදිහට සමානාකාරයකට කල්පනා කරලා තියෙනවා. මොකද ඒ අය සම්බන්ධයෙන් යම්කිසි ආකාරයක යාතු කර්මික විදිහට කටයුතු කළ යුතුයි කියන එක කල්පනා කරලා තියෙනවා. මොකද ඒක කියන්න තියෙන හේතු තමයි අපි දන්නවා ඔය රංචමඩම ඒ වගේම හල්දුම් මුල්ල බෙරගල වගේ ප්‍රදේශ වලින් සොයාගෙන තියෙන සුසාන භූමි වලුත් අපිට ඒක පේනවා. ඒගොල්ලෝ මලවුන් වෙනුවෙන් යම්කිසි යාතු කර්මයක යෙදුණයි කියන කාරණේ. ඉතින් මේ ඇටසැකිලි සාවල පාට ආලේප කරන එක තේරුම් ගන්න අපට යම්කිසි උදව්වක් මඟ පෙන්වීමක් කරන සාක්ෂියක් තියෙනවා නුවන්. දැන් ඔය අග්නිදිගාසියාවේ ඉන්නවා පැරණි ගෝත්‍රයක්. ඒගොල්ලෝ අඳුන්වන්නේ කාරෝ බතක් කියලා. මේ කාරෝ බතක් කියන ගෝත්‍රය ඒගොල්ලන්ගේ සිරිතක් තියෙනවා. ඒගොල්ලෝ කවුරු හරි තමන්ගේ ඥාතියෙක් මිය ගියාට පස්සේ ඒ කාරෝ බතක්කරු මෑත කාලේ වෙනකම් ඉන්න කට්ටියක්. දැන් ඔය කාරෝ මේ අග්නිදිගාසියාව කියන්නේ මැලේසියාව, මේ ඉන්දුනීසියාව, ජාවා, සුමාත්‍රා කොටසනේ. ඒ කොටසේ. ඔව්. ඒ කියන්නේ නිශ්චිත වශයෙන්ම කොයි රටේද මට හිතෙන්නේ සුමාත්‍රා වල වෙන්න ඕන මගේ මතකයේ හැටියට. මේ කාරෝ බතක්කරු ඉන්නේ. ඕක බලන්න පුළුවන් මේ අන්තර්ජාලයට ගියාම බොහොම ලේසියෙන් හරම සරලයි. මේ කාරෝ බතක්කරුගේ සිරිතක් තියනවා මේ තමන්ගේ මලවුන් මිය ගියාට පස්සේ වැඩි ගැඹුරක් නැති තැනක ඒ සිරුර වලලනවා. සාමාන්‍යයෙන් අපි කියන්නේ අඩි 4ක් විතර වැලලුවාම සාමාන්‍ය ප්‍රමිතිය තමයි අඩි 4ක් වැලලුවට පස්සේ ඒ මල සිරුර මේ නරක් වෙනකොට ඒකෙන් දුගදක් එහෙම හමන ගතිය උඩට දැනෙන්නේ නැහැ. අඩි 4ක් වැලලුවොත්. නමුත් ඊට උඩ වැලලුවොත් නම් සත්තු අදිනවා යම කරනවා මේ ඒකේ තියෙන වහණය වෙන මේ ගන්ධය නිසා. ඉතින් ඒ කාරෝ බතක්කරු මොකද කරන්නේ මේ තමන්ගේ ඥාතීන්ගේ සිරුරු ඒ අඩි 4ක පමණ නොගැඹුරු තත්වයක වලලලා සෑහෙන කාලයක් එහෙම තියෙන්න ආරිනවා. තියෙන්න ඇරලා ඒගොල්ලන්ට යම්කිසි කරදරයක් එහෙම වුණොත් ඒ කියන්නේ ඒගොල්ලන්ට හිතුනොත් එහෙම අපි මේ දැන් මේ ජීවත් වෙන කට්ටියගෙන් පිහිට ඉල්ලලා විසඳ ගන්න බැරි ප්‍රශ්නයක්. අපි සාමාන්‍යයෙන් එහෙම වුණාම නොපෙනෙන අයගෙන් උදව් ඉල්ලනවානේ. ඒතර ඒ වගේ අවස්ථාවලකදී සමහර විට වසංගත තත්වයක් වෙන්න පුළුවන්, සමහර විට දුර්භික්ෂයක් වෙන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවක එහෙම නැත්නම් දරුවන් උපදිනකොට මිය යන තත්ත්ව තියෙන අය හුඟක් ගෝත්‍රික ජනතාව අතර කියන්නේ උපතේදීම සිදුවන මරණ මේ වගේ දේවල් දිගින් දිගටම සිද්ධ වෙනකොට මේ අය කල්පනා කරනවා මේක යම්කිසි අහිතකර බලවේගයක බලපෑමක් නිසා සිදුවෙන දෙයක් කියලා මේ අය කරන දේ තමයි තමන්ගේ මළගිය අයගෙන් ඒ වෙනුවෙන් ආරක්ෂාවක් ඉල්ලා සිටීම. මේ කාරෝ බතක්කරු මොකද කරන්නේ? අර තමන්ගේ ඥාතීන් වලලා තියෙන තැනින් ඒ ඇටසැකිලි ගොඩ ගන්නවා. ඒ ඇටසැකිලි ගොඩ අරගෙන මොකද දැන් වගේ මල සිරුරක් හුඟක් කල් නොදිර තියෙන්නේ නැහනේ. දැන් මේක කල් තබා ගැනීමේ ක්‍රමවලට හදලා එහෙම වලලනකොට දැන් එම්බාම් කරලානේ වලන්නේ. ඔව් එහෙම කල් තබා ගන්න විදියට මල සිරුරු වැලලුවාම සාමාන්‍යයෙන් අවුරුද්දයි මාස 2ක් විතර වුණත් මේ මල සිරුර නොනැසී තියෙන තත්ත්වයක් තියෙනවා පොළවේ. නමුත් අර එහෙම කිසි දෙයක් නොකර වැලලුවට පස්සේ ඉතා ඉක්මනින් මේ මල සිරුර දිරාගෙන යනවා. ඉතින් කොහොම හරි මේ අය මේ ඇටසැකිලි ගොඩ ගන්නවා කරදරයක් වෙච්ච වෙලාවකට. ඉතින් ඒගොල්ලන්ගේ යම්කිසි ඥානයක් තියෙන්න ඇති මේවා කොච්චර කාලයකට පස්සේද ගොඩ ගන්න ඕන කියලා.
මේ ඒවා ඉතින් වාර්තා වෙලා නැහැ මේ ගෝත්‍රික සමාජවල තියෙන. ඉතින් ඒගොල්ලෝ ගොඩ අරගෙන මොකද කරන්නේ? ඒ ඇට සැකිලි ටික නැවත ආදාහනය කරනවා. ඒගොල්ලෝ වෙනම සොහනක් බැඳලා ඇට සැකිලි ආදාහනය කරමින් යාතු කර්මයක් කරනවා. ඒ වෙලාවේ ඇට සැකිලි පින්තාරු කිරීම වගේ දේවල් පේන්න තියෙනවා. ඉතින් මං හිතනවා මේ අපේ ගල් ගුහාවල පින්තාරු කරයි කියලා කියන්නේ රතු ගුරුගල් ආලේප කරලා තියෙන ඒවා හම්බෙලා තියෙනවා. දැන් ඔය ආචාර්ය දරණීගල මහත්මයා මේ රාවණායල්ල ගල් ගුහාවෙන් බණ්ඩාරවෙල සොයාගත් හිස්කබලකත් ඒ වගේ හිස්කබලේ සිදුරු කීපයකුත් විදලා ඒකේ රතු ගුරුගල් ආලේප කරලත් තිබුණා. ඒතර මේක යම්කිසි විදිහේ යාතු කර්මයක් කියන එක අපිට පේනවා. ඉතින් ඒ දියණිය අහපු ප්‍රශ්නෙට උත්තර දෙන්න තියෙන්නේ අපිට අර කාරෝබතක්වරු කරන වැඩ දිහා බැලුවාම අපිට හිතෙනවා ඒ පුරුද්ද මේ දකුණු ආසියාවෙත් පැරණි මේ ජනතාව අතර පැතිරී තිබෙන්න ඇති කියලා. ඒ නිසා වුන් ඒ වගේ ඇටසැකිලිවල මේ පාට ආලේප කිරීමේදී ඔවුන්ට යම්කිසි නියමයක් තියෙන්න ඇති මේ විදිහට මෙච්චර කාලෙකින් මේ මල්ල සිරුර දිරා යනවායි කියන එක. එහෙම නැති වුණත් මෙහෙම දෙයක්ත් තියෙනවා. බොහෝ වෙලාවට ප්‍රාග්ඓතිහාසික මිනිස්සු තමන්ගේ ඥාතියෙක් මිය ගියාට පස්සේ තමා වසන ගල් ගුහාවෙම ඒක මිහිදම් කරලා ඒ ගල් ගුහාව අතහැරලා යනවා. ඒගොල්ලෝ ඒ ගල් ගුහාවේ තවදුරටත් ඉන්නේ නැහැ. ඊට පස්සේ බොහෝ කාලයකට පස්සේ සමහර විට પરම්පරාවක් දෙකක් ගියාට පස්සේ තමයි නැවත කට්ටියක් ඒ ගල් ගුහාවට ඇවිල්ලා පදිංචි වෙන්නේ. සමහර විට ඒගොල්ලෝ දන්නේ නැහැ මෙතන මල්ල සිරුරක් යට කරලා තියනවාද කියන එක. ඉතින් අපිට දැනට පුරාවිද්‍යාඥයෝ කරලා තියෙන පර්යේෂණවලදී පේනවා ඒ අලුතෙන් ආපු අය ඒ ගල් ගුහාවේ පස්සේ හැට මෙහාට ඇදලා සුද්ධ පවිත්‍ර කරනකොට අර නොගැඹුරු තැනක වලල්ලා තියෙන හින්දා මේ ඇටසැකිලි ඒගොල්ලන්ට හම්බෙනවා. සමහරට ඒ හම්බෙච්ච වෙලාවටත් ඒගොල්ලෝ ඒවැයින් යම් යාතු කර්මික කටයුත්තකට ගියා වෙන්නත් පුළුවන්. නමුත් සමහර තැන්වල පෙන්눔 කරලා තියෙනවා ඒගොල්ලෝ ඒ ඇට කටු විසි කරන්නේ නැහැ. ඒවා කඩලා බිඳලා පොඩි කරලා දාලා ඒකෙම කසල ගොඩක වගේ වලල්ලා දානවා. එහෙම අවස්ථාවල් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ඒ නිසා මේ දියණියට කියන්න තියෙන්නේ සමහර විට මේ අයට හම්බෙන් ලැබුණු ඇටසැකිලි මිනිස් ඇටසැකිලි සම්බන්ධයෙන් ඒගොල්ලෝ ඒවට අධිග්‍රහිත යම්කිසි අద్භූත බලවේගයක් පිළිබඳව තිබෙන විශ්වාසයකින් ඒ වගේ මේ පාට කරලා යම්කිසි යාතු කර්මයක් කරා වෙන්න පුළුවන්. මොකද ඊටාම ඈත කාලයක ඉඳලා ඔය අපිට දැනට වාර්තා වෙලා තියෙන ආකාරයට නියැන්ඩර්තාලෙන්සිස් මානවයාගේ කාලේ ඉඳලා මේ මලවුන් කෙරෙහි යම්කිසි අදහසක් මේ මනුෂ්‍ය සමාජය තුළ වර්ධනය වෙමින් තිබුණා. මොකද ඔය පුරාණ ගෝත්‍ර ගැන කරපු නූතන මානව විද්‍යාත්මක අධ්‍යයන වලින් පේනවා ඒගොල්ලෝ සමහර අයට මේ හෙවණැල්ල කියන එක තේරුම් ගන්න බෑ. දැන් අපි අවුවේ යනකොට අපිත් එක්ක තව කෙනෙක් යන බව අපිට පේනවා. ඉතින් එයා හිතුවේ මේ අපේ ශරීරයේ ඇතුළේ ඉන්න කෙනෙක් තමයි ඒ ඉන්නේ කියලා. මොකද අපි අත ඔසවනකොට එයාත් අත ඔසවනවා හෙවණැල්ල. ඉතින් ඒගොල්ලන්ගේ විශ්වාසයක් තිබුණා හැම මිනිහෙක් එක්කම මේ මිනිහයාගේ ඇඟ ඇතුලේ තවත් කෙනෙක් ඉන්නවයි කියලා. මොකද දැන් සමහර වෙලාවල් වලට පුද්ගලයෙක් ළඟ නැති වුණත් පුද්ගලයා දුර පළාතකින් නමුත් අපිට හීනෙන් පේනවා. ඒතර ඒගොල්ලෝ හිතුවේ මේ පුද්ගලයා නෙමෙයි එන්නේ පුද්ගලයාගේ ඇඟ ඇතුලේ ඉන්න කෙනා ඇවිල්ලා තමයි අපිට පේන්නේ කියන එක. ඉතින් දැන් මේ අදහස් ඉතාම පුරාණ කාලෙක ඉඳලා මේ මිනිහයාගේ මොළයේ තැන්පත් වෙලා තිබුණා. ඒවා නියැන්ඩර්තාල්ලා තමයි ඒවා කරේ. මොකද දැන් නියැන්ඩර්තාල් මේ සොහොන් හම්බෙලා තියෙනවා. ඒ සොහොන් වල තියෙන සමහර ඇටසැකිලි වල තියෙනවා මේ ඔළුවට අන්තට්ටු තියලා. ඒ කියන්නේ උත්තමාර්ථයට නම් වල ඊළඟට සිප්පි කටු මාල පළඳවල එහෙම තියලා තියෙනවා. එතකොට මලවුන් වෙනුවෙන් එහෙම දේවල් කරන්නේ මලවුන් පිළිබඳ තියෙන විශ්වාසය නිසා. අපි පුංචි පැහැදිලි කිරීමක් අපේ සාමාන්‍ය ශ්‍රාවකයන්ට දැනන විදිහට නියැන්ඩර්තාල් කියන්නේ කවුරුද කියලා චුට්ටක් කියන්න. දැන් මෙහෙමනේ අපේ මේ මිනිස්සයා දැන් අපි ජීවත් වෙන අපි කවුරුත් මේ අපිව හඳුන්වන විද්‍යාත්මක නමක් තියෙනවා. මානව විද්‍යාඥයෝ දැන් අපිව හඳුන්වන්නේ හෝමෝ සාපියන් කියලානේ. එතකොට මේ හෝමෝ කියලා කියන වචනයෙන් අදහස් වෙන්නේ මනුෂ්‍ය කියන එක. මිනිස්සු කියන එක තමයි හෝමෝ කියන වචනේ ඉදිරියට ආවම ඒකෙන් අදහස් කරන්නේ මේ මනුෂ්‍ය වර්ගයා කියන එක තමයි. ඒතර මනුෂ්‍ය වර්ගයා කියන ප්‍රධාන වර්ගය ඇතුලේ සාපියන් කියන විශේෂ වර්ගය තමයි අපි. ඒතර අපි ජීවත් වෙන ඉතින් ඒතර අපිට ලොකු ඉතිහාසයක් තියෙනවානේ. දැන් මේ මනුෂ්‍යයා පරිණාමය වෙන්න පටන් ගත්තේ අවුරුදු දැන් අද තියෙන හැටියට මිලියන 3කට විතර උඩදී දසලක්ෂ 3කට විතර උඩදී තමයි ලක්ෂ 30කට උඩදී තමයි මේ
චිම්පන්සි වර්ගයකින් මිනිස්සෙක් කියලා හැදෙන සතෙක්ව වර්ධනය වීමේ ක්‍රියාවලිය ආරම්භ වෙන්නේ කියන එක විද්‍යාඥයෝ දැන් පැහැදිලි කරලා දීලා තියෙනවා. එතකොට මේ પરම්පරාව දැන් ලක්ෂ 30ක ඉඳලා නෙන්නේ. ලක්ෂ 30කට කලින් හිටියේ චිම්පන්සියෙකුට වඩා කිට්ටු කෙනෙක්. එතකොට චිම්පන්සියෙකු වශයෙන් හිටපු කෙනෙක් අද මිනිස්සෙක් බවට පරිවර්තනය වෙනකොට ඒ අවුරුදු ලක්ෂ 30 ඇතුලේ අවදි ගණනාවක් පහු කරගෙන ආවේ. එතකොට ඒවා මේ මානව පරිණාමය කියලා අදහසක් තියෙනවා. අපි දන්නවා චාල්ස් ඩාවින් ඉදිරිපත් කරේ. චාල්ස් ඩාවින් මානව පරිණාමය ඉදිරිපත් කළා 1850 ගණන් වල ඔහු ඉදිරිපත් කරේ. ඊට පස්සේ විද්‍යාඥයෝ ඒ ඩාවින් කියපු දේ හැබැයිම හොයාගත්තා. ඩාවින් කිව්වේ මොකද්ද? මේ මනුෂ්‍යයා කියලා කියන්නේ මනුෂ්‍යයා සහ සියලුම ජීවීන් දීර්ඝ කාලීනව වෙනස් වීමේ ප්‍රතිඵලයක් හැටියටයි ඇති උනේ කියන එක. ඔව් දැන් එතන චාල්ස් ඩාවින් කිව්වේ මානව පරිණාමය ගැන විතරක්වත් නෙමෙයි. නෑ ජීවීන්ගේ පරිණාමය. ඒ කියන්නේ මුහුදේ ඉඳන් කොහොමද ගොඩට අපි ආවේ ශාක වර්ග මේ හරිත ඇල්ගි කොයි විදිහටද මුහුදේ ඇති උනේ ඒ සියලු දේම කිව්වා. ඒතර සමහර විට මේ වැඩසටහන අහන අපේ ආදරණීය ප්‍රේක්ෂකයෝ කල්පනා කරනවා ඇති අපි මේ බටහිර පරිණාමවාදී චින්තනය කේන්ද්‍ර කරගෙන කතා කරනවා එහෙම කියලා. නමුත් මෙහෙමයි මේවා ඔක්කොම බටහිරද නැගෙනහිරද කියන එක නෙමෙයි මේවා ඥාන මාර්ග. ඒතර අපි බලන්නේ දැන් ඒ එහෙම කියන අය සාක්ෂි පෙන්නලා තියෙනවා. මෙන්න බලන්න මෙයාගේ හිස් කබලේ හැටි, මෙයාගේ හිස් කබලේ දැන් මුලින්ම ඉන්නේ ඔස්ට්‍රලෝපිතිකස් කියලා හඳුන්වන චිම්පන්සියෙක්. එයාගේ අන්තමින් මානව ලක්ෂණ තියෙන්නේ. ඊට පස්සේ ඔන්න මානව පවුලට ඇතුළත් වෙන හෝමෝ හැබිලිස් කියලා. එයා තමයි පළවෙනි වතාවට ගල්මෙවලම් නිපදවන්නේ. ඊට පස්සේ හෝමෝ ඉරෙක්ටස් එනවා. හෝමෝ ඉරෙක්ටස් ඊට පස්සේ ඔය අතරේ තව ඉන්නවා හෝමෝ ඒගස්ට් නොඑක් ඉන්නවා. ඉතින් අවසානයේදී හෝමෝ ඉරෙක්ටස් ළගෙන් පස්සේ හෝමෝ නියැන්ඩර්තාලෙන්සිස් ඒ කියන්නේ අපේ හෝමෝ සාපියන් බිහි වෙන්න ඉතාලම ආසන්න කාලේ හිටපු එක තමයි නියැන්ඩර්තාලෙන්සිස්. ඉතින් අද ගණන් බලන තියෙන හැටියට පහුගිය අවුරුදු 30000කට උඩදී වෙනකම්ම අවසාන නියැන්ඩර්තාලෙන්සිස් වරයා මීට අවුරුදු 30000ක් වෙනකන් ලෝකේ ජීවත් වෙන්න ඇති කියලා විශ්වාස කරනවා පමණක් නෙමෙයි. හෝමෝ සාපියන් වරු සමග නියැන්ඩර්තාලෙන්සිස්ලා සමකාලීනව ජීවත් වුණා. එපමණක් නෙමෙයි මේගොල්ලෝ අතර ජෛව විද්‍යාත්මක සබඳතාවල් ඒ කියන්නේ අපි කියන්නේ ක්‍රොස් වෙනවයි කියලා මුහුන් වීමක්. ඒ කියන්නේ ලිංගික සම්බන්ධතා හරි මොනවා හරි ඇති වෙලා ලිංගික සම්බන්ධතා හරහා නියැන්ඩර්තාලෙන්සිස් සහ හෝමෝ සාපියන්ස්ලා අතර ජෛව විද්‍යාත්මක මුහුන් වීමක් පවා සිද්ධ වුණයි කියලා කියනවා. නියැන්ඩර්තාල් මානවයාත් කකුල් දෙකෙන් ඇවිදින එක්කෙනෙක්. අපේ ඔව් කකුල් දෙකෙන් ඇවිදින්න පටන් ගත්තේ දැන් තියෙන සාක්ෂි හැටියට ඔස්ට්‍රලෝපිතිකසුත් කකුල් දෙකෙන් ඇවිදලා තියෙනවා. දැන් ඔය ලෙටෝලි කියලා ස්ථානෙන් හම්බෙලා තියෙනවා මේ පාසටහන් වගේක්. කෙනෙක් අහන්න පුළුවන් කොහොමද පාසටහන් ඔච්චර පරණ ඒවා හම්බෙන්නේ කියලා. ඒ කියන්නේ මේ යමහලක් විදාරණය වෙලා ගිනි කන්දක් පුපුරලා අලු වැටිලා ඒ අලු නිවි ගියාට පස්සේ ඔස්ට්‍රලෝපිතිකස් යුවලක් මේක උඩ ඇවිදගෙන ගිහිල්ලා. එතකොට ඒ අලු වල එරිලා පාද ටික තියෙනවා. ඊට පස්සේ කාලයක් යනකොට යමහල් අලු පාෂාණ බවට පත් වෙනවා. ඒක ගලක් බවට පත් වෙලා අද ඒ ගලේ තියෙනවා අඩි සටහන් දිගින් දිගට ගියේවා. ඉතින් ඕක මේරි ලීකි කියන පුරාවිද්‍යාඥවරිය පරීක්ෂා කරාම ලීකිලා හරි ප්‍රසිද්ධයි මේ පරණ මිනිස්සු හොයා ගැනීම සම්බන්ධයෙන්. පස්සේ ලැටෝලි මේ පාසටහන් දිහා බලනකොට එයා ඒක ලස්සනට පෙන්නුවා ඒ පාසටහන් වල සමෝච්චරේඛා සිතියමක් ඇඳලා පෙන්නුවා එක කකුලක් ගෑනු කෙනෙක්ගේ එක කකුලක් පිරිමි කෙනෙක් කියන එක පාසටහන් දෙකක් ගෑනු කෙනෙක්ගේ දෙකක් පිරිමි කෙනෙක්ගේ කියලා. ඉතින් මේක පෙන්වන්න පුළුවන්. දැන් කෙනෙක් මේ අපේ ශ්‍රාවක ප්‍රජාව කොහොමද එහෙම පාසටහන් වලින් පිරිමිද ගෑනුද කියන්නේ කියන එක. දැන් ගෑනු කෙනෙකුගේ පාසටහනක් කොහේලි පොළවේ ඉරලා තියෙනවා නම් එහෙම ලේසියෙන් හොයාගන්න පුළුවන් ගෑනු කෙනෙක්ද කියලා. මොකද එයාගේ විලුඹ පිරිමියෙකුගේ විලුඹට වැඩිය පොළවේ ඉරනවා. ඒකට හේතුව තමයි ගෑනු කෙනෙක්ගේ මේ මෙතන උකුල පළල්. ඒ නිසා ඒ බර වැඩිපුර විලුඹ ඇටේ දරා ගන්නවා. එතකොට පිරිමියෙකුයි ගෑනු කෙනෙකුයි වැලි පොළොවක කකුල තිබ්බොත් එහෙම ඕනකමින් තද කරන්නේ නැතුව නිකන් තිබ්බොත් එහෙම වැඩිපුර විලුඹ එරෙන්නේ සුළු ප්‍රමාණයක් ඒක. ඒක එරෙන්නේ කාන්තාවකගේ. ඕන කෙනෙක්ට ඕක පරීක්ෂා කරලා බලන්න පුළුවන්. ඕන කෙනෙකුට පරීක්ෂා කරලා බලන්නත් පුළුවන්. මං කියවලා තියෙනවා සර් මේ විලාසිතාවන් පිළිබඳව ලියවිච්ච පොත් විශේෂයෙන්ම ඩෙස්මන්ඩ් මොරිස් වගේ අය ලියපු පොත්වල
මේ කාන්තාව හයිහිල් දාන්න පටන් ගන්න ඇත්තත් ඔය විලුඹ කියන විලුඹේ කාරණේ හින්දා වෙන්න ඇති. වෙන්න ඇති මොන හරි එකට සබඳතාවක් තියෙන්න ඕන. මේ කෙසේ හොයවා නුවන් ඉතින් ওই විදිහට මේ එහෙම ඇවිල්ලා එතකොට නියන්ඩර්තාලෙන්සිස් අපි අවසානයේ කරනවා. එතකොට මේ අහගෙන ඉන්න අයට තේරෙනවා ඇති මේ අපේ මලවුන් පිළිබඳ විශ්වාසය අපි පටන් අරගෙනම තියෙන්නේ මේ නියන්ඩර්තාලෙන්සිස්ගේ කාලේ. කියන්නේ අපිට අපේ හෝමෝ සාපියන් වරුන්ගේ ආසන්නතම පරිණාමීය ඥාතියා වන නියන්ඩර්තාලෙන්සිස් මානවය. ඉතින් ඒ දියණියට මං හිතනවා ඒ වගේ ප්‍රාමාණික පිළිතුරක් ලැබෙන්න ඇති කියලා. ඒ ගල් ගුහාවල හිටපු මිනිස්සු සමහර විට සිතාමතාම මෙම ඇටසැකිලි ගොඩ අරගෙන එහෙම කරා වෙන්න පුළුවන්. නමුත් ඊට වඩා වැඩි විභවතාවක් තියෙන්නේ, පුළුවන්කමක් තියෙන්නේ ඒ අය ගල් ගුහාවල් වල කලින් වලලපු මලමිනි වලට අයිති ඇටසැකිලි ලැබුණට පස්සේ ඒවට තිබෙන යම්කිසි කුතුහලාත්මක හා බියජනක අත්දැකීම තුරන් කර ගැනීම සඳහා ඒවා එකතු කරලා කිසියම් යාතු කර්මික කටයුත්තක් කළා වෙන්නත් පුළුවන්. නමුත් එහෙම නැති තැනුත් තියෙනවා. දැන් සමහර එහෙම අවුල් නොවුණු තැන්වල තියෙන ඇටසැකිලිත් වලත් රතු පාට ආලේප කරලා තියෙනවා. ඉතින් මම හිතන්නේ මේ ඒ අය මේ බොහොම ක්‍රමානුකූලව මේ මලසිරුරු ගොඩ අරගෙන ඒ යාතු කර්ම කරන්න මේ ඒවා වර්ණ ගන්වන්න ඇති කියලා. ඔව් මේ අපේ ගම්පහ ඒ අපේ ශිෂ්‍යාවට අපේ දියණියට උත්තර දෙනකොට දැන් මීට සමාන දැන් මේ ආදි මානවයා පිළිබඳව අපේ YouTube නාලිකාවටත් කීප දෙනෙක් ප්‍රශ්න යොමු කරලා තිබ්බා. හෝමෝ සාපියන් හෝමෝ සාපියන් කියන්නේ එහෙම. ඒකට මම හිතන්නේ සියල්ලටම මේ ප්‍රශ්නේ ඇතුලේ මේ උත්තරය ඇතුලේ උත්තර ලැබුණයි කියලා අපි හිතනවා. සෝ දැන් ගියවර අපි කතා බහ කළානේ මේ අපේ භාෂාව පිළිබඳව, හෙළ භාෂාව පිළිබඳව. දැන් තිලක් ගුණවර්ධන කියලා මහත්මයෙක් අපේ YouTube වැඩසටහනට ප්‍රශ්නයක් යොමු කරලා තියෙනවා. මහාචාර්යතුමනි, මිහිඳු හිමියන් ඉන්දියාවේ සිට පැමිණියේ නම් හෙළ බසින් බණ දෙසුවේ කෙසේද? ඊට සමාන ප්‍රශ්න කීපයකුත් යොමු වෙලා තිබ්බා. අපි ගියවර භාෂාව පිළිබඳව කතා කරපු හින්දා දැන් ওই පිටරටින් ආපු උදවිය කොහොමද අපිත් එක්ක ගනුදෙනු කරේ? ඒගොල්ලෝ භාෂාව ඉගෙන ගත්තත් නැත්නම් පරිවර්තකෙක් යොදාගත්තද? ඔය වගේ දේවල් අහලා තිබ්බා. ඔව්, ඒකට අපි තිලක් මහත්මයාට මේ විදිහට උත්තර දෙමු. දැන් ඉතිහාසයේ සඳහන් වෙන එක කාරණයක් තමයි මිහිඳු මහ රහතන් වහන්සේ පාටලීපුත්‍ර නගරයෙන් නික්මලා ලංකාව බලා වැඩම කරන්නට උවමනායි කියලා කල්පනා කරනකොට උන්වහන්සේ දැනගත්තා අපේ රටේ පාලනය එවන විටත් මෙහෙවන්නේ මුටසිව රජතුමා කියලා. එතකොට ඒ නිසා මිහිඳු හාමුදුරුවෝ කල්පනා කරයි කියලා කියනවා මේ වංශ කතාවල. මුටසිව රජු මහලුයි. ඒ මහලු නිසා දැන් යෑමෙන් ඒ තරම් ලොකු ප්‍රයෝජනයක් අත් වෙන්නේ නැහැ. ඒ නිසා ඊළඟට රජ බවට පත් වෙන්න ඉන්නේ මේ තිස්ස කුමාරයා. අපි දේවානම්පිය තිස්ස කියලා හඳුන්වන කුමාරයා. ඒ නිසා ඔහු රජ වුණාට පස්සේයි මම යා යුත්තේ ලංකාවට කියලා හිතලා උන්වහන්සේ පාටලිපුත්‍රයෙන් නික්මලා එනවා මේ තාම්‍රලිප්ති නැව් තොට පැත්තට. ඒ කියන්නේ බෙන්ගාල බොක්ක අද වැළුවොත් එහෙම ඒ පැත්තට ගංගානම් ගඟ මුහුදට වැටෙන පැත්තට එනවා. එහෙම වැඩම කරන වෙලාවේ උන්වහන්සේ මේ මුටසිව රජුරන්ගේ කාලය අවසන් වනතුරු කියලා නතර වෙලා ඉන්නවා. අපි එකසන වැඩසටහනකත් කතා කරා. අපි ඔය සිටියම ඇඳලත් පෙන්නනවා. මම හිතන්නේ අපේ 4 වෙනි නැත්තම් 5 වෙනි වැඩසටහනේ මේ පිළිබඳව තියෙනවා සර්. විදිසාවේ. ඔව්. විදිසා නුවර නතර වෙනවා. ඒතර විදිසා නුවර නතර වෙන්න හේතුව හැටියට වංශ කතා පෙන්නලා දීලා තියෙන්නේ අශෝක රජතුමාගේ බිසවක්. මේ විදිස දේවී කියන බිසව වාසය කළේ විදිස නුවරයි. ඒ නිසා ඒ විදිස දේවියගේ පුත්‍රයෙක් තමයි මිහිඳු මහරහතන් වහන්සේ. ඉතින් මිහිඳු මහරහතන් වහන්සේ විදිස නගරයට ඇවිල්ලා තමන්ගේ මෞතුමිය බැහැ දැකලා කාලයක් ගත කරාය. ඒ කාලය ගත කරන කාලය තුල මේ භාෂාව ගැන හැම යම්කිසි ප්‍රවීණතාවක් ලබා ගන්න ඇති ලංකාවේ කියලා විශ්වාස කරනවා. කොහොම වෙතත් අපේ වංශ කතාවල කියනවා උන්වහන්සේ මෙරටට වැඩම කරලා දීපේ දනන්ගේ භාෂාවෙන් දහම් දෙසුවයි කියලා. කියන අපේ භාෂාවෙන් අපේ භාෂාව ද්වීපේ භාෂාවනේ. අපි ද්වීපයක්නේ. ඔය ද්වීප කියන වචනේ හැදෙන්නේ ද්විආප්. ද්විආප් ආප් කියන්නේ ජලයනේ. ඒතර දෙපැත්තෙන්ම ජලයෙන් වට වෙලා තියෙනකොට අපි ඒකට දීප කියලා කියන දීපයක් ද්විආප්. එතකොට මේ දීපේ දනන්ගේ භාෂාවෙන්
ධර්ම දේශනා කරයි කියන එකෙන් තේරුම් යන්නේ උන්වහන්සේට මෙරට තිබුණු හෙළ භාෂාව පිළිබඳ අවබෝධයක් උන්වහන්සේ ලබා ගන්න ඇති. මොකද හේතුව ධර්ම ප්‍රචාරය යනකොට එහෙම කරන්න නැතුව බෑනේ. දැන් අද අපේ ස්වාමින් වහන්සේලා වැඩම කරනකොට පිට රටවල් වලට උන්වහන්සේලා ඉංග්‍රීසි භාෂාව, සමහරට තායිලන්ත භාෂාව, චීන භාෂාව ඒවා පිළිබඳව අඩුම තරමේ පාලි සංස්කෘත භාෂා ගැනවත් යම්කිසි ප්‍රවීණත්වයක් ලබලා තමයි උන්වහන්සේලා වැඩම කරන්නේ මේ ඒ වගේ ධර්ම ප්‍රචාර කටයුතු. ඔව් දැන් අපි අනිවාර්යෙන් දන්නවනේ අපේ ස්වාමීන් වහන්සේලා ලංකාවේ වෙසෙන ස්වාමීන් වහන්සේලා 99%කටම සිංහල භාෂාවට අමතරව පාලි භාෂාව ඉගෙන ගන්න ඒ ගැන අවබෝධයක් තියෙනවානේ. උන්වහන්සේලා පාලි සංස්කෘත ගැන හොඳට දන්නවා. හොඳට දන්නවානේ. සමහරවිට අපි හරි ආසයි අහගෙන ඉන්න අපේ සමහර ස්වාමීන් වහන්සේලා පාලි භාෂාවෙන් කතා පවත්වනවා. සංස්කෘත භාෂාවෙන් කතා පවත්වනවා. ඉතින් අපිට හරි ආඩම්බරයක් ඒක උන්වහන්සේලා එහෙම ඒ භාෂාවල් ප්‍රගුණ කරන එක ගැන. මේ ඇත්තෙම අපිට ධර්මය දැනගන්න සාහිත්‍ය ඉතිහාසය ගැන දැනගන්න ලංකාවේ නම් ඒ භාෂා පිළිබඳ දැනීමක් තිබීම අවශ්‍යයි. හින්දි භාෂාව වුණත් ඒවා ගැන පරතරයට යන්න පුළුවන් නම් දැන් අපේ දන්නවා අපේ ඉතිහාසයේ හිටපු මහා සංඝ පීතෘවරු ඔය භාෂා පිළිබඳ මහා ප්‍රවීණතාවයක් ලැබපු අයනේ. ඔව් ෂඩ් භාෂා පරමේශ්වර කියලා නේ උන්වහන්සේලාට කිව්වේ ෂඩ් භාෂා පරමේශ්වර. ඒ විතරක් නෙමෙයි. ඒ කෝට්ටේ යුගයේ විතරක් නෙමෙයි. දැන් ඔය 19 වෙනි සතවර්ෂය වෙනකොට උනත් වස්කඩුවේ ශ්‍රී සුබූති හාමුදුරුවෝ, එතකොට අම්බලන්ගොඩ මේ පොල්ලත්තේ බුද්ධදත්ත හාමුදුරුවෝ, ශ්‍රී සුමංගල හාමුදුරුවෝ, ඒ අපේ බලංගොඩ ආනන්ද මෛත්‍රී හාමුදුරුවෝ භාෂාවත් කියද්ද නම් හිටියද? ඒ හැම පල්පොල රාහුල හාමුදුරුවෝ, පල්පොල රාහුල හාමුදුරුවෝ. ඉතින් ඒ මහා සංඝ නායකයෝ තමයි මේ 19 වෙනි සතවර්ෂයේ මේ රටේ නූතන විද්වත් භාවය කියන එකට පුරෝගාමී දායකත්වයක් දක්වන්නේ. මහා විශාල ප්‍රමාණයක් මේ මහා සංඝරත්නය බෞද්ධ භික්ෂුන් වහන්සේලා වැඩ වාසය කළා මේ රටේ. උන්වහන්සේලා දැන් බලන්න වස්කඩුවේ ශ්‍රී සුබූති හාමුදුරුවෝ ගාවට ආවනේ ජර්මන් ඔය ගයිගල්ලා හැම වැඩ කරේ උන්වහන්සේලාත් එක්කනේ. ද ෆවුස් බෝල් වගේ ඔය ජාතක පොත ඉංග්‍රීසියට පරිවර්තනය කරපු ෆවුස් බෝල් වගේ අය ඇවිල්ලා මේ අපේ මේ මහා මේ සංඝ පීතෘවරු එක්කනේ වැඩ කරේ. උන්වහන්සේලා පාලි භාෂාව ඉගෙනුවා ඉංග්‍රීසියෙන් නැත්නම් ජර්මන් භාෂාවෙන්. ඒතර ඒ අයට හැම භාෂාවක්ම පුළුවන්. ඒක තමයි ඒගොල්ලෝ පඬිවරු සහ විද්වත්තු භාවයට පත් උනේ. එතකොට මේ මොනවාද මිහිඳු මහරහතන් වහන්සේත් ඒ භාෂාව ප්‍රගුණ කරන්නට ඇති. ඒතර කෙනෙක් අහන්න පුළුවන් කොහොමද වීදිසගිරියේ ඉඳලා ඉන්දියාවේ ඉඳලා සිංහල භාෂාව ඉගෙන ගන්න කියලා. ඉතින් අපි දැනගන්න ඕන තාම්‍රලිප්ති නැවුතොට කියන්නේ නිතරම වෙලෙන්දෝ එහෙට මෙහෙට ගිය තැනක්. දැන් ඉන්දියාවේ සිතියම හිතෙන් හදාගන්න පුළුවන් නම් අපිට පුළුවන් මේ සිතියම පෙන්වන්න. බටහිර පැත්තෙන් තියෙනවා ගුජරාට් වල තිබිච්ච පැරණි බහරුකච්ච වරාය. අද බ්‍රෝච් කියලා හඳුන්වනවා. ඊට පස්සේ නැගෙනහිර පැත්තෙන් තිබුණා ගංගානම් ගඟ මුහුදට වැටෙන තැන තාම්‍රලිප්ති වරාය. ඒත් ওই වරාය දෙකෙන්ම දකුණේ ඉඳලා ගිය අපේ ලාංකික සිංහල මේ ලාංකික කියන එක ටිකක් මෑත කාලේ අපි හදාගත්ත වචනයක් නේ. අපේ සිංහල රට සිංහල වෙලෙන්දෝ මේ සීහල දීපේනේ මේක. ඒ අය මේ රටවල් වලට ගියා. ඉතින් ගිහිල්ලා මෙහෙමයි නුවන් දැම්ම සමහර කෙනෙක් හිතන්න පුළුවන් මේ මාචාර්යතුමාත් වෙන මොකක්දෝ දෙයක් මේ තමයි කතා කරන්නේ මේ සිංහල රට කියලා. මම ඒක පැහැදිලි කරන්න ඕමනාවක් තියෙනවා. ඔය මේ ශ්‍රී ලංකාව කියන වචනේ මම හිතන්නේ කොල්ලින් ආර්ද සිල්ල මහත්මයා කරපු ව්‍යවස්ථා සංශෝධනයේදී තමයි ඔය ශ්‍රී ලංකා කියන වචනේ අඳුන්වලා දුන්නේ. දැන් අපිට පුරාණ කාලේ සිලෝන් කියලා සුදු මහත්තුරුත් කිව්වේ. ඒ කියන්නේ සිංහල කියන වචනේ සෙයිලාන් කියලා කිව්වා. සෙරන්ඩීප් මේකේ තියෙන තර්කය මේකයි. දැන් හුඟක් රටවල් වල නම් හැදිලා තියෙන කතා කරන භාෂාවත් එක්කනේ. දැන් ස්පාඤ්ඤ භාෂාව කතා කරනවා. රුසියන් භාෂාව කතා කරනවා. මම ඔක කියන්න ඕනේ නෑනේ නේ. එතකොට සිංහල භාෂාව කතා කරන රට සිංහල දේශය. ශ්‍රී ලාංකික කියලා භාෂාවක් නෑනේ. සිංහල භාෂාව. ඒ නිසා පුරාණ කාලේ ඉඳලා සිංහල කියන වචනේ තමයි අපේ රට හඳුන්වන්න පාවිච්චි කරේ. ඉතින් අපේ මෑත කාලේ ඉන්න හිටපු විද්වත්තු දැන් මම දන්නවා මාචාර්ය දිවංගත මහාචාර්ය සේනක බණ්ඩාරනායක අතිශය ඉහළ විද්වතෙක්. එතුමා ඉගෙන ගත්තෙම යුරෝපීය රටවල් වල. ඉතින් මේ මහත්මයා
එයාගේ ආචාර්ය උපාධි නිබන්ධය ලියන වෙලාවේ ලංකාවේ ආගමික වාස්තු විද්‍යාව ගැන ලිව්වේ බෞද්ධ ආගමික එයාගේ නිබන්ධය නම් කළේ සිංහලීස් මොනාස්ටික් ආකිටෙක්චර් කියන එක. සිංහල ආරාමික වාස්තු විද්‍යාව. එයා ලිව්වේ නෑ ශ්‍රී ලංකන් මොනාස්ටික් ආකිටෙක්චර් කියලා. මොකද ඒක ලිව්වේ ඒ වාස්තු විද්‍යාවේ තිබෙන සිංහල අනන්‍යතාව. ඒක එයා පෙන්නන ඕගැනික් කියන්නේ අයින්ද්‍රී ආපතිත ලක්ෂණ කියන්නේ මොනවද කියන එක වාස්තු විද්‍යාව එයා පෙන්නලා ඒක ලියනවා. ඒ නිසා මම කිව්වේ මේ මිහිඳු මහරහතන් වහන්සේත් මේ අපේ රටවල් වලින් ගිය වෙලෙන්දෝ මුණ ගැහිලා ඒ අයගෙන් මේ අපේ භාෂාව ගැන යම් අදහසක් ලබා ගන්නට ඇති. ඒතකොට තිලක් මහත්මයාට අපිට කියන්න තියෙන එකයි මොකද අපේ රටේ හිටපු භික්ෂූන් වහන්සේලා හුඟක් භාෂාවල් ගැන දන්නවා. දැන් සමහර අට කතාවල තියෙනවා උන්වහන්සේ හෙළුවෙන් අසයිද හෙළුවෙන් කියයි. උන්වහන්සේගෙන් ආන්ධ්‍ර දෙමළෙන් අසයිද ආන්ධ්‍ර දෙමළෙන් කියයි. ඒ කියන්නේ ඕන භාෂාවකින් අහුවම උන්වහන්සේලා උත්තර දෙනවා. උන්වහන්සේලාට ඒ වගේ භාෂා නෛපුණ්‍යයක් තිබුණා. ඒ විශාරදත්වයක් තිබුණා. පාලි සංස්කෘතයේ සියලුම ඒ විතරක් නෙමෙයි ඉන්දියාවේ තිබිච්ච නොයෙකුත් භාෂාවන් ගැන. මොනවාද ප්‍රාකෘත භාෂාවන් ගැන, ඒ වගේම පයිසාචි, සෞරසේනි මේ වගේ සියලු භාෂාවන් ගැන උන්වහන්සේලාට අවබෝධයක් හොඳටම තිබුණා. ඒ නිසා මිහිඳු මහරහතන් වහන්සේ මේ රටට ඇවිල්ලා උන්වහන්සේගේ පාලි මාගධියම් දේශනා කළත් ඒවා පරිවර්තනය කරන්න දක්ෂ භික්ෂුන් වහන්සේලා අපේ රටවල වාසය කරා. නමුත් වංශ කතාව ඉතා පැහැදිලිව කියනවා උන්වහන්සේ දීපේ දනන්ගේ භාෂාවෙන් ධර්මය දේශනා කළයි කියලා. Unlimited History. අපේ ජාතික කතාව. අපි නැවතත් විරාමයෙන් අනතුරු අපේ සාකච්ඡාව අන්ලිමිටඩ් හිස්ටරි සාකච්ඡාවට පිවිසමු. අපි හෙළයන්ගේ අක්මුල් සොයා යන මේ රේඩියෝ ටීකා ඔස්සේ අපේ ඉතිහාසය පුරාවිද්‍යාත්මක සහ සාහිත්‍යාත්මකව අපේ ඉතිහාසය ලියවිලා තියෙන තැන් පුරාවිද්‍යාත්මකව අපිට මතු කරගත හැකි තැන් අපි හෙලිපෙලි කරමින් වඩා යථාර්ථවාදී සාකච්ඡාවක් තමයි අපි ගෙන යන්නේ. සමහරලාවට අපිට වුණත් අපේ මහාචාර්යතුමා කියන කරන දේවල් වලින් ඇත්තද කියලා හිතෙන අවස්ථාව වෙනවා. ඒක තමයි සර් වෙන්න ඕනේ. අර විද්‍යාදාති විනයන් කියලාත් කියනවානේ. අපි හරි විද්‍යාව මතු කරගත්තන් පස්සේ අපිට අපේ මනසේ තියෙන විනය හදාගන්නත් අපේ ජීවිතය හදාගන්නත් ජීවිත අවබෝධය ලබා ගන්නත් පුළුවන්. ඉතින් ඒක හින්දා අපි අපේ ගියවර සාකච්ඡාව අවසන් කළේ අශෝක ඉන්දියාවේ ධර්මාශෝක රජතුමා දේවානම්පිය තිස්ස නමින් තිස්ස රජතුමාව දෙවෙනි වර අභිෂේක කිරීම කොයි ආකාරයෙන්ද සිද්ධ වුණේ? ඒ කාලේ සමකාලීනව ලෝකේ පුරා ඔය දේවානම්පිය කියන කාරණේ කොයි විදිහටද පැතිරලා ගියේ? ඒ නාමය, ඒ විශේෂණය, ඒ ටයිටල් එක තිස්ස රජතුමාට දුන්නේ ඇයි? ඊළඟට අපි කලින් කිව්වා වගේ දෙවෙනි වරව ඇයි එතුමාව අභිෂේක කළේ? එතකොට එතුමාගේ වැඩිමහල් සහෝදරයා මහානාග මේ කුමාරයා රුහුණට පලා ගිහිල්ලා කතරගම හිටිය මේ ඒ කාලේ එහෙ පාලනය කරපු උදවියත් එක්ක කොහොමද කටයුතු කරන්න පටන් ගත්තේ කියන තැනින් තමයි සර් ගියවර අපි වැඩසටහන අවසන් කළේ. ඔව්. අපි ඉතින් මේ කතාව දිගටම අපි අරගෙන යන්න ඕන. දැන් අනික නොවන් අපි අපේ සහෝදර ශ්‍රාවක ප්‍රජාවටත් අපේ YouTube නාලිකාවල ඉන්න ප්‍රේක්ෂකයෝ අයටත් ජනතාවටත් අපි කිව යුත්තේ අපේ මේ History Unlimited වැඩසටහනේ පරමාර්ථය වන්නේ තියෙන දෙයක් කඩා බිඳ දැමීම නෙමෙයි. සමහර අයට හිතෙන්න පුළුවන් මේ ඊනියා ඉතිහාසයක් ගැන කතා කරනවා මේ තියෙන ඒවා කඩා බිඳ දානවා එහෙමද කියලා. එහෙම නෙමෙයි. අපි මේ උත්සාහ ගන්නේ පුළුවන් තරම් විද්‍යාත්මක පසුබිමක පිහිටා ඉඳලා සාක්ෂිත් සමග කිසිම දෙයකට තිබෙන දෙයකට හානියක් නොකර අපිට පුළුවන් ද අර වලාකුලකින් වැහිලා තියෙන දෙයක් පාදා ගන්නවා වගේ යථාර්ථයන් තේරුම් ගන්න. මොකද දැනුම කියන එක මුළු ඉතිහාසයේ පුරාම සිද්ධ වුණේ කාලෙන් කාලයට දැනුම වෙනස් වෙන එක. දැන් අපි දන්නවා සාමාන්‍යයෙන් විද්‍යාවේ ඉතිහාසය තුල කියමනක් තිබෙනවා දැනුම කියන එක සාපේක්ෂයි. දැනුම සාපේක්ෂ වන්නේ කුමකටද? දැනුම සාපේක්ෂ වන්නේ කාලයට. කාලය මගින් දැනුමේ තිබෙන අවසන් සීමාව තවදුරටත් පුළුල් කරනු ලබනවා. දැන් අපි අපේ ලෝකය ගැන අපි මීට අවුරුදු
2000කට කලින් හිතපු විදිහට නෙමෙයි අද අපි මේ ලෝකය ගැන හිතන්නේ. අපි අඩුම තරමේ අපේ ජීවිතවලට දිහාවට අපි හැරිලා බැලුවොත් අපි මීට අවුරුදු 10කට 20කට උඩදී අපි ගැන හිතපු හැටි නෙමෙයි දැන් අපි එහෙම හිතන්නේ. ඉතින් ඒ නිසා අපි මතක තබා ගත යුත්තේ තමයි දැනුම කාලයට සාපේක්ෂයි. දැන් අද අපි හැකිතරම් සාධක මත පදනම් වෙලා මේ ඉතිහාසය ගැන යම්කිසි අර්ථ විවරණයක් කරන්න උත්සාහ ගන්නවා. තව දශකයකින් උපකරණ පාවිච්චි කරලා මීටත් වඩා තියුණු විදිහට සාක්ෂි සොයාගන්න පුළුවන් වුණොත් එහෙම අපි කියපු මේ අදහස් තව දුරටත් සංස්කරණය වෙන්න ඉඩ තියෙනවා අපි අතින්ම. දැන් වෙන කවුරුත් නෙමෙයි මහාචාර්ය රාජසෝම දෙවියන් අතින් මගේ අතින්ම මේ දැනුම වෙනස් කරන්න වෙයි සමහරට ඉදීද. මොකද පරණවිතාන මහත්මයා තමයි අපිට පෙන්වන්න දෙන හොඳම උදාහරණය අපේ රටේ. එතුමා කියපු සමහර දේවල් ඊට අවුරුදු 5කට පස්සේ එතුමාම වෙනස් කළා කියනවා නෑ මම එහෙම පළ කරාට මේ දැන් තියෙන අලුත් සාක්ෂි අනුව ඒක නෙමෙයි මෙතන වෙලා තියෙන්නේ මෙන්න මේ දෙයි කියලා. ඉතින් ඥානය නිතරම වෙනස් වෙන්න උවමනා දෙයක්. ඒකට ආදාහනග්‍රාහීත්වයක් නැහැ. ඒ වචනේ තේරුම තමයි දැඩි ලෙස අල්ලාගෙන වෙනස් නොවන විදිහට අල්ලාගෙන ඉන්න බෑ. මොකද අපි බුදුදහම විශ්වාස කරන අය හැටියට සබ්බේ සංඛාරා අනිච්චාති කියලාමනේ අපි කියන්නේ. සියලු දේවල්ම අනිත්‍යයි. ඒ වගේම සියලු දේම විපරිණාම ධර්මයට වය ධම්මා. ඒක වැය වෙලා යනවා. ඉතින් අපි නිතරම වෙනස උත්පාද තිති භංග මං ඉතින් බණ කියන්න ඕනේ නැහැ. ඉතින් බණ දන්න අය හුඟක් ඉන්නවනේ මේ රටේ. උපාසකම්මලා ඉන්නවා. අපේ කරුතර මහා සංඝරත්නයේ වැඩ ඉන්නවා. ඉතින් අපි නිතරම බෞද්ධයන් හැටියට වෙනස් වීම පිළිගන්න සූදානම් අය. ඒ නිසා යමක් වෙනස් වෙන්න යනවායි කියලා විශ්ෝප වෙන්න උවමනා නැහැ. ඒක මේ ලෝකයේ තියෙන හැටියක් තමයි. දැනුමත් එහෙමයි. අපි දැනුම දිහා බලන විදිහ අපිට ලැබෙන සාක්ෂි මේ ළඟදී මේ මගේ මිත්‍රයෙක් මට කතා කරලා කිව්වා මේ සර් බලන්න මේ ආටිකල් එකක් තියෙනවා පළ කරලා අන්තර්ජාතිකව මේ නියැන්ඩර්තාලෙන්සිස්ටත් කොරෝනා වැළඳලා තිබුණයි කියලා. සොයාගෙන තියෙනවායි කියලා. ඒ නිසා කොරෝනා මේ අලුත් දෙයක් නෙමෙයි. නියැන්ඩර්තාලෙන්සිස්ටත් කොරෝනා තිබුණයි කියලා විද්‍යාත්මකව සොයාගෙන තියෙනවායි කියලා එක පළ කරලා තියෙනවායි කියලා. ඔව් කොරෝනා වෛරසය කියන එක මේ නව්‍ය කොරෝනා එක නේස නැත්තම් ඕක මේ සාස් හැටියටත් ආවා විවිධ ගානක් තිබිච්ච කොරෝනා එක මේ අලුත් වර්ෂන් එක තමයි මේ අපි කොවිඩ් 19 කියලා කියන්නේ. කියන්නේ ඉතින් වෙනස නෙමේ වෙනස. අඛණ්ඩතාවය ඇතුලේ වෙනස් වීම ඇති වෙනවා. ඒ නිසා අපි දන්නා දේවල් වෙනස් වෙන්න පුළුවන්. සමහර දේවල් තියෙනවා ඒ න්‍යෂ්ටිය වෙනස් වෙන්නේ නැහැ. නමුත් ඒ පිළිබඳ පසුකාලීනව අපි දකින දැක්මවල් අදහස් එහෙම වෙනස් කරන්න සිද්ධ වෙයි නේ. දැන් අපි කවදාකවත් බුදුරජාණන් වහන්සේගේ ත්‍රිපිටක ධර්මය වෙනස් කරන්න යන්නේ නැහනේ. ඒක උන්වහන්සේගේ දර්ශනය. ඒක නිශ්චිතව තියෙනවා. ඇරිස්ටෝටල්ගේ දර්ශනය වෙනස් කරන්නේ නැහනේ. නමුත් ඇරිස්ටෝටල්ගේ දර්ශනය පිළිබඳ එක එක්කෙනා කියපු අදහස් වෙනස් වෙන්න පුළුවන් පසුකාලීනව. ඒ දකින හැටියට. එතකොට ඒ වගේ ඒකට කියන්නේ අර සිරීපාදේ කන්ද ගෙවල් 10ක ජනේල වලින් පේන්නේ 10 ආකාරයකටනේ. අපි ඉන්න තැනයි ඉන්න උසයි ඒ ඔක්කොම නමුත් සිරීපාදේ වෙනස් වෙන්නේ නැහනේ. ඒකත් අන්න ඒ වගේ අදහසක්. ඉතින් ඒ නිසා මේ අපි මේ වැඩසටහනෙන් ඉදිරිපත් කරන ඉතිහාසය පිළිබඳ මේ අර්ථ නිරූපණය අපට එක පැත්තකින් පුරාවිද්‍යාත්මකව ලැබෙන දැනුමත් වංශ කතාවල ඉදිරිපත් වී තිබෙන තොරතුරු ඊටාම මධ්‍යස්ථ ආකාරයකට පෙරලා විශ්ලේෂණය කොට පුරාවිද්‍යාත්මක සාක්ෂි සමග සංසන්දනය කරලා ඒ වගේම අන්තර්ජාතිකව දකුණු ආසියානු කලාපයේ සිද්ධ වෙච්ච ජාත්‍යන්තර අත්දැකීම් වලටත් සාපේක්ෂව කොහොමද අපේ ඉතිහාසයේ ස්පන්දනය වුණේ අපේ ඉතිහාසයට හැඩගැහුනේ කොහොමද කියන එක අපි කල්පනා කරන්න ඕනේ. දැන් මම ඔකට මේ වෙලාවේ ඔකට උදාහරණයක් කියන්නම්. අපි මේ අපේ ප්‍රධාන කතාවට ප්‍රවේශ වෙනවත් එක්කම දැන් අපි අනුරාධපුරය අතෑරලා පොළොන්නරුවට රාජධානිය යනවනේ අපේ දේශපාලන කේන්ද්‍රස්ථානේ. ඉතින් අපි ඕකට නොයෙක් දේවල් කිව්වානේ මේ මෙහෙමයි වැව් නටබුන් වුණා මැලේරියාව පැතිරුණා ඒක හින්දා අනුරාධපුරය ඇතෑරියා පොළොන්නරුවට ගියා. ඉතින් අනුරාධපුරයට මැලේරියාව ඇවිල්ලා අනුරාධපුරය ඇතෑරලා පොළොන්නරුවට යනවා කියන එක තේරුම් නැහැ. පොළොන්නරුව අනුරාධපුර වගේමයි. ඉතින් ඒ නිසා මැලේරියා තියෙන්න ඕන තරම් පුළුවන්. ඉතින් මේ දැන් වැව් නටබුන් වෙනවා කියවනම් ඒකට හේතු පෙන්නලා එහෙම මුකුත් නැහැ. ඉතින් ඇත්ත වශයෙන්ම අපිට පේනවා ඉතින් පළල්ව බලනකොට අපේ පාලකයෝ අනුරාධපුර නගරය අතාරින්නේ පළවෙනි විජයබහු රජතුමා නෙමෙයි අනුරාධපුරය අතෑරියේ. හරි මේ 8 වෙනි සතවර්ෂයේ 9 වෙනි සතවර්ෂයේ ඉඳලා
අපේ රජවරු පොළොන්නරුව දේශපාලන මධ්‍යස්ථානය බවට පත් කර ගැනීමට තියෙන විභවතාවය අත්දැකීමකට අරන් තියෙනවා. ඒක කරන්න පුළුවන්ද කියලා. පොළොන්නරුවට විතැන් වෙන්න අපි කියන්නේ shift කරනවා කියලා. එහෙම වෙන්න පුළුවන්ද කියන එක ගැන අපේ පාලකයෝ කල්පනා කරලා තියෙනවා. අපි මේ පොළොන්නරු යුගය ගැන කතා කරන්නේ මේ 12 වෙනි සතවර්ෂය ගැන නේද? නමුත් පොළොන්නරු යුගය කියලා අහුවොත් අපිට ඉස්කෝලේ පොත්වල දින්නේ 12 වෙනි සතවර්ෂය කියලා. ඒ කියන්නේ සර් කියන්නේ ඊටත් සතවර්ෂ 4ක විතර කලින් ඉඳන් අපි උත්සාහ කරලා තියෙනවා. අපි උත්සාහ කරලා ඒකට තියෙන විභවතාව බලලා තියෙනවා. ඇයි මෙහෙම වෙන්නේ? මේක වෙන්න හේතුව තමයි දැන් ඔය මේ 9 වෙනි 10 වෙනි සතවර්ෂ කාලය වෙනකොට ලෝක වෙළඳාම ඉන්දිය සාගරයේ තිබුණු ලෝක වෙළඳාමේ වඩා බලවත්භාවයට පත්වෙන්නේ නැගෙනහිර මූද නැගෙනහිර ඉන්දිය සාගරය. විශේෂයෙන්ම කැන්ටන් කේන්ද්‍ර කරගත් වෙළඳ ජාලයක් නිර්මාණය වෙනවා අර කොන්ස්ටන්ටිනෝපල් කේන්ද්‍ර කරගෙන තිබුණු වෙළඳ ජාලය වෙනුවට. ආ කියන්නේ මට දැන් මුහුදු සිතියම මැවිලා පේනවා සර්. දැන් එතකොට ගෝකන්නේට ළඟයි. ගෝකන්නේට ළඟයිනේ නේ. ඒ කියන්නේ චීනේ කැන්ටන් වල ඉඳන් ගෝකන්නේට අපි සිතියම ඇඳලා පෙන්නන්නම්. ඔව්. දැන් ත්‍රිකුණාමලයට එන එක ළඟයි මන්නාරමට එනවට වැඩිය. මන්නාරමට වැඩිය විශාල දුරක් යාත්‍රා කරන්න තියෙනවා. විශාල මේමනේ චීනේ ඉඳලා එනවනම් මන්නාරමට එන්න බෑ යාපනයේ හරහා. මොකද අතන සෑන්ඩ් බැරියර් එකක් තියෙනවා. එහෙම එන්න බෑ. එනවනම් එන්න ඕනේ මේ හම්බන්තොට පැත්තෙන් වටයක් කරගෙන තමයි එන්න ඕනේ. ඒක ලොකු ගමනක්. අනික හුලං දිසාවල් වල ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒ හින්දා අපේ අය පොළොන්නරුවට ආවේ මේ නැගෙනහිර පැත්තට කේන්ද්‍ර වන වෙළඳාම දිහා බැලුවහම දැන් එතකොට ඔය මධ්‍යධරණී ප්‍රදේශයේ තිබුණු වෙළඳාම විශේෂයෙන්ම අරාබි මුස්ලිම් වෙළඳාම කියන්නේ 6 වෙනි සතවර්ෂයේදී මුස්ලිම් ආගම ප්‍රචලිත වුණාට පස්සේ මුස්ලිම් වෙළෙන්දු මධ්‍ය ආසියාව හරහා යනවා මේ ස්වර්ණ භූමියට අග්නිදිග ආසියාවට. විශේෂයෙන්ම අපි විද්‍යාඥයෝ නම් කියන්නේ ලෝක වෙළඳ පොලේ රත්තරන් හිග වුණාය. ඒ නිසා මේ රත්තරන් ලබා ගැනීමේ අරමුණෙන් ස්වර්ණ භූමිය පැත්තට වෙළඳන්ගේ මේ අවධානය යොමු වුණායි කියලා ඒකම චීනයේ පෝසිලේන් දියුණු කරන්න පටන් ගන්නවා. ඒක විශේෂයෙන්ම කැන්ටන් වරාය දකුණු චීනයේ පාදක කරගෙන. ඔව් අද මේ ගොන්ෂෝව් කියන නගරය. එතකොට දැන් විතර අපේ බලන්න අපේ දුරදක්නා පාලකයෝ මොකද කල්පනා කරේ දැන් මාතොට වරාය ගැන බලා ඉඳීම තරම් තේරුමක් නැහැ. ඉදිරියේදී එන ජාත්‍යන්තර වෙළඳාම සහ දේශපාලනයේ කේන්ද්‍රගත වෙන්නේ නැගෙනහිර පැත්තේ නම් වඩා හොඳයි ත්‍රිකුණාමලයට වරායට කිට්ටු තැනක මේ වරාය මේ අගනගරය දේශපාලන මධ්‍යස්ථානය ඇති කරගන්න එක කියලා මේ ඔය පොළොන්නරුවට යනවා. එතකොට දැන් මේ ළඟදී පර්යේෂකයෝ කීප දෙනෙක් පෙන්නලා තියෙනවා මේ ගුවන් ඡායාරූප සහ චන්ද්‍රිකා ඡායාරූප මේ අධ්‍යයනය කළා මේ පොළොන්නරුවේ තියෙන විශාල ප්‍රාකාරයක් පොළොව යට තියෙන නගර ප්‍රාකාරයක ලක්ෂණ ඒක වෙන්න ඇති මේ පොළොන්නරුවේ තිබිච්ච පැරණි නගරය කියලා. ඉතින් මේ විදිහට බලනකොට මම මේ කියන්නේ උදාහරණය මොකද්ද? අපේ රට තුල දිහාම අවධානය යොමු කරගෙන අපිට ඉතිහාසය කියව ගන්න බෑ. අපි මහා සක්‍රීය ඉන්දිය සාගරයේ විශාල යාත්‍රා කිරීම තිබුණා. ඉතින් ඒ මැද්දේ තමයි අපි හිටියේ. ඒ නිසා ඒවෙන් ඇතිවෙන බලපෑම් අපේ රට අභ්‍යන්තරයේ ඇතිවෙන ගම්‍යතාවන් දේශපාලනික වෙන්න පුළුවන්, ආගමික වෙන්න පුළුවන්. ඒවට බලපෑවා. ඒක අපිට නෑ කියන්න බෑනේ. එනුවන් දැන් බලන්න අපි තේරවාදී බුදුදහම ලබාගෙන ඒක ආරක්ෂා කරගෙන ඒකේ දියුණුවට වැඩ කරමින් ඉන්න අතරතුර වෛතුල්‍යවාදය කියන එක ආවනේ අපේ රටට. හරි. එතකොට වය තුඩල කියලා ඔය සෙල්ලිපිවල එහෙම සඳහන් වෙනවා. ධර්ම ධාතුව ගෙනාවයි කියනවා වෝහාරික තිස්ස රජුරන්ගේ කාලේ ඔය වෛතුල්‍යවාදය ගැන කියනකොට එතකොට නීලපට දර්ශනය ගැන සඳහන් වෙනවා. ඉතින් මේවා ඔක්කොම දිහා බැලුවම දැන් ඔය මහාචාර්ය ඩීජේ කළුපහන කියන මහාචාර්යතුමා පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ හිටියේ. ඒ මහත්මයා ඊටාම වැදගත් ලිපියක් ලියලා තියෙනවා මේ ලංකාවේ තිබුණු පුරාණ බෞද්ධ ආගමික නිකාය ගැන. ඊළඟට මහාචාර්ය ලෙස්ලි ගුණවර්ධන මහත්මයා ලියලා තියෙනවා මේ අපේ තිබුණු පැරණි නිකායන් ගැන මේ තේරවාදයේ මේ නිකාය කියලා කියන්නේ මේ අද අපි විශ්වාස කරන මේ අපේ මත මේ ඔළුවේ තියෙන නිකාය නෙමෙයි. විවිධ මත. දැන් ඔය අබේගිරියෙන් හම්බෙච්ච එක්තරා සෙල්ලිපියක චතුර්නිකා කියන වචනේ තියෙනවා. නිකායන් 4ක් තිබුණයි කියලා. එතකොට පළවෙනි පරාක්‍රම බහු රජුරන්ගේ උත්තරාරාම ගල් විහාර සෙල්ලිපියේ තියෙන තුන්නිකා එක්නිකා කරයි කියලා. නිකාය 3 එක්නිකායක් කරයි කියලා. ඒතර මෙහෙම බෙදීම් මේ බෙදීම ඇති උනේ ඇයි? මේ අන්තර්ජාතිකව විවෘත වුණාම රටක් මේ අනික අපි දූපතක්නේ. එතකොට මේ නොඑක් පැතිවලින් එන අදහස් දර්ශනවාද අපේ සමාජයට එනවා. ඒතර බුදුදහමට සිද්ධ වුණා ඒවත් එක්ක යම්කිසි ආකාරයකට පවතින ඒ බුද්ධ තේරවාදයේ දහමේ
අනන්‍යතාව ආරක්ෂා කරගන්න අපේ මහා සංඝරත්නය විශාල වෑයමක් දැරුවා. වලගම්බා රජතුමා වගේ අය එතෙක් කටපාඩමින් පවත්වාගෙන ආපු ධර්මය භානකවරු අතර දීඝ භානක, සංයුක්ත භානක, මජ්ක්‍ධිම භානක කියලා එක එක පිටක කටපාඩමින් තියාගත්ත භික්ෂුන් වහන්සේලා අපේ රටේ හිටියේ. ඉතින් පණ්ඩුකා මේ කවුද වලගම්බා රජතුමාගේ කාලෙදී මේ ත්‍රිපිටකයේ ග්‍රන්ථාරූඪ කරනවායි කියලා කියනවා. මේ පුස්තකවල එහෙම ලියන්නේ ඇයි? ඒ කාලේ වෙනකොට මේ රජුරෝ වලගම්බා රජුරෝ නම් එහෙම කරන්න ප්‍රධාන හේතුවක් තියෙනවා. ඒ කාලේනේ බැමිණිටියා සායාව. එතකොට සමහර වංශ කතාවල ලියලා තියෙනවා භික්ෂූන් වහන්සේලා අපවත් වුණා. සමහර භික්ෂූන් වහන්සේලා කියන්නේ සිතුල් පව්වේ ඉඳන් මෙහෙට වැඩම කරා, මේ තිස්සේ ඉඳන් සිතුල් පව්ව පැත්තට වැඩම කරා. සමහර භික්ෂූන් වහන්සේලා ඉන්දියාවට ගමන් කරා. එක තැනක තියෙනවා හරිම අනුවේදනීය කතාව. භික්ෂූන් වහන්සේලා දෙන්නෙක්, මේ භානකවරු දෙන්නෙක් මේ වාඩි වෙලා ඉන්නවා. දැන් බඩසයින් පෙලෙනවා. ආහාරයට ගන්න දෙයක් නැහැ. උන්වහන්සේලා එහෙම කරගෙනත් ධර්මයේ කටපාඩම් කරනවා අමතක වෙයි කියලා. එක තැනක දෙනවා එක භික්ෂුන් වහන්සේ කෙනෙක් වැලි ගොඩකට ඔළුව හේතු කරගෙන ධර්මය කියවනවා. මේ ධර්මය අමතක වෙයි කියලා. ඒතර උන්වහන්සේලා අපවත් වුණොත් එහෙම වෙන්නේ මොකද? ධර්මයත් ඒකම නැති වෙලා යනවා. ඒ පොත්වල ලියලා නැහැනේ. මේවා කටපාඩම් කරගත්තයි නැති වුණාම. එතකොට වලගම්බා රජුරු දකින්න ඇති මේකේ තිබිච්ච අනතුර. මේ වගේ ඉදිරියේදී ස්වභාවික ව්‍යසනයක් ආවොත් අපි කොහොමද මේ ධර්මයේ ඉදිරියට පවත්වාගෙන යන්නේ? එතකොට වලගම්බා රජුරු ඒක ගැන කල්පනා කළා යම්කිසි ප්‍රමුඛතාවක් පුරෝගාමී මේ නායකත්වයක් දෙන්න ඇති මේ පොත්වල ලිවීමේ කටයුත්තට ධර්මයේ. ඒ විතරක් නෙමෙයි. මහාවංශයේ එක තැනක තියෙනවා ඉදිරියේදී මේ සිදුවේ හැකි අනතුරු ගැන අවධානය අරගෙන පණ්ඩිත භික්ෂූන් වහන්සේලා තීරණය කරයි කියලා මේවා පොත්වල ලියා තැබිය යුතුයි කියලා. උන්වහන්සේලා දකින්න ඇති බැමිණිටියා සායෙන් වෙච්ච දෙයි. ඊළඟට මේ වරායන් හරහා එන නොඑක් අදහස් තියන අය ඒගොල්ලෝ මේ රටවල් වලට ඇවිල්ලා දැන් නාගාර්ජුන කොණ්ඩ මේ නාගාර්ජුන කියන පඬිවරයා ඒගේ වසුබන්දු කියන පඬිවරයා මේ අයගේ තිබිච්ච ඔය මාධ්‍යමික දර්ශනය විඤ්ඤාප්ති මාත්‍රතා සිද්ධිවාදය වගේ මේ අදහස් දැන් අපි පොදුවේ ඒවට කියන්නේ මහායාන අදහස් කියලා. මේ වගේ අදහස් බුදුදහමම පාදක කරගත් ඒ ථේරවාදී දහමට වඩා වෙනස් අදහස් සංස්කරණය වෙච්ච ඒවා මේ රටට එනකොට මේ මූලික බුදුදහමට ඇතිවිය හැකි අනතුර ගැන සලකා බලලා මේක කරන්න ඇති. ඒතර මම මේ කියන්න ගියේ මොකද්ද? අපි පටන් ගත්තේ මේ මුටසිව රජුරන්ගේ කාලේ ඉඳලා එන කතාව ගැනනේ මේ කතන් කියන්නේ නැත්තේ. එතකොට මේ ඉතිහාසය මේ වැඩසටහනේ අරමුණ පැහැදිලි කරලා දෙන්න ගියා. මම කිව්වා මේ අපිට මේ රට ඇතුලේ සිද්ධ වෙච්ච දේවල් පමණක් අවධානය යොමු කළා මේ ඉතිහාසය තුල ඇතිවෙච්ච ස්පන්දනය තේරුම් ගන්න අපිට බෑ. ඒක තේරුම් ගන්න නම් අපි දූපතක ඉන්නේ. හතර වටේම තියෙන්නේ විශාල පරිමාණයෙන් වෙළඳ නෞකා සංචාරකයෝ භික්ෂූන් වහන්සේලා එහෙට මෙහෙට ගමන් කරන මූදක්. එතකොට අපි දැනගන්න ඕන අපේ ඒ අයගේ ක්‍රියාකාරීත්වයත් අපට තද්ද බල ලෙස බලපානවා අපේ ඉතිහාසය සකස් කිරීම සඳහා. සෝක කියන්නට මට හිතුනේ දැන් අර බැම්නිතියා සය මැද්දේ මහා විප්‍රයාස මැද්දේ අපේ අතීත විනයදර ධර්මදර භික්ෂුන් වහන්සේලා තාවකාලිකව දේවල් ගැන හිතන්න නැතුව මේ මහා දර්ශනය නඩත්තු කරන්න කොච්චර උත්සාහ කරලා තියෙනවද තමන්ගේ පෞද්ගලික අදහස් පැත්තකින් තියලා කියලා මට හිතුනේ. ඒක තමයි අපේ මේ දක්වා අපිට මේ බුදුදහම කියන එක ඉතුරු වෙලා තියෙන්නේ ඒ වගේ ධර්මය වෙනුවෙන් කැප වුණු ඒ වගේ අල්පේච්ඡ ධර්මදර විනයදර සංඝ පීතෘන් වහන්සේලා මේ රටවල් වල ජීවත් වෙච්ච නිසා. ඉතින් ඒ නිසා අපි ඒක අපිට ආදර්ශයක් ඒක මේ උන්වහන්සේලාගේ අරමුණු උනේ ලෞකික අරමුණු නෙමෙයි. දැන් බලන්න අර වැලි ගොඩකට හේතු වෙලා ඒ බඩ සයින් පෙළෙමින් ඒ ධර්ම පාඨ උච්චාරණය කරයි කිව්වා මට නම් මැවිලා පේනවා උන්වහන්සේලා මොන තරම් දුෂ්කර වෙන්න ඇද්ද එපමණක් නෙමෙයි තථාගත ධර්මය වෙනුවෙන් මොනතරම් ගෞරවයක් කැපවීමක් උන්වහන්සේලා තුල තියෙන්න ඇද්ද කියන කාරණේ. ඉතින් එතකොට මේ වගේ පසුබිමක් අපි කතා කරන්න උවමනා වුණේ මේ අපේ ඉතිහාසයේ සකස් වීමට අර
අභ්‍යන්තර ගතික පමණක් නෙමෙයි බාහිර ගතිකත් බලපානොයි කියන එක පෙන්වා දෙන්න. Unlimited history. අපේ ජාතික කතාව YouTube වැඩසටහන බලන කට්ටියට මේ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මහාචාර්යතුමාගෙත් මගෙත් ඊමේල් ලංක ඒකම Facebook ලින්ක්ස් වගේ දේවල් අපි පළ කරලා තියෙනවා. ඒවා හරහත් අපිට එවන්න පුළුවන්. විශාල පිරිසක් අපිත් එක්ක අපේ රටේ බාහිරව රටෙන් පිට ඉන්න කට්ටියත් අපිත් එක්ක ගනුදෙනු කරමින් ඉන්නවා. මේ වැඩසටහන තව රාත්‍රී 9ට YouTube මාධ්‍යයට එකතු වෙනවා. අපි මේ කරන සාකච්ඡාව. අපි සාකච්ඡාවට පිවිසමුස මේ අපි කතා බහ කරමින් හිටියේ මුටසිව රජුරුවන්ගෙන් පස්සේ ඒ ගලා යාම කොයි ආකාරයෙන්ද සිද්ධ වුනේ කියන කාරණේ. ඔවුනුවන් දැන් මේ අපි කීපවරක් මතක් කරා මිහිඳු මහරහතන් වහන්සේ දැන් අපි පහුගිය වැඩසටහන ගෙනාවා මහානාග උපරාජ රුහුණට ගමන් කිරීම දක්වාම විතරක් නෙමෙයි අපි කතරගම දසබෑ රජවරුන් ගැනත් කතා කළා. අපිට දැන් ඒ ටික කතා කරපු හින්දා අපේ ප්‍රේක්ෂක ජනතාව ශ්‍රාවක ජනතාව දැන් ඒව අහලා තියෙන නිසා අපි මුලින් මතක් කළ යුතු දෙයක් දැන් නැවත කියන්න ඕනේ. මොකද්ද දැන් මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩම කරන්න කල්පනා කරපු වෙලාවේ උන්වහන්සේ හිතුවයි කියලා අපේ වංශ කතාවල තියෙනවා. මේ මුටසිව රජතුමා දැන් මහලුයි. ඒ නිසා මම ලංකාවට වැඩම කළ යුත්තේ දේවනම්පියතිස්ස කුමාරයා රජ වුණාට පස්සේ කියලා. දැන් මේක බැලුවම ඒක අපිට සාමාන්‍යයෙන් එහෙම සාමාන්‍ය හැඟීමක් ඇති වෙලා අපිට විශ්වාසයක් ඇති වෙනවා. ඒක දැන් ගිහිල්ලා වැඩක් නැහැ. නමුත් මට පේන විදිහට විශ්ලේෂණාත්මකව අපි දිහා බැලුවොත් බුදුදහම වගේ සාරගර්භ දර්ශනයක් අනිත්‍යතාව පිළිබඳව ලෝකෝත්තර වශයෙන්ුත් ජීවන දර්ශනයක් වශයෙන් ලෞකිකව මහජනයාට ජීවත් වීමට සුදුසු දර්ශනයක් දේශනා කරන අග්‍රගණ්‍ය දර්ශනයක් යම්කිසි රටකට ගෙන එනවා නම් ගෙන එන්න ඕන පරිණත පුද්ගලයෙක් රාජ්‍යයේ ඉන්නකොට වයසින් මොහුකුරා ගිය අත්දැකීම් බහුල කෙනෙක් ඉන්නකොටයි ඒ දර්ශනය ගෙනහම වැඩි ප්‍රතිඵලයක් ඇති වෙන්නේ. එතකොට දේවානම්පියතිස්ස වගේ තරුණ කුමාරයෙක් ඉන්න වෙලාවේ දුනුයි තලාරන් දඩේමේ යන කෙනෙක් ඉන්න වෙලාවේ මහා වංශ කතා කියන හැටියට ඒ ධර්මයේ ගෙනහම මං හිතන්නේ ඒක ඊට ඒ තරම් ඵල ප්‍රයෝජනක් තියෙයි කියලා ඒක කරගෙන යන්න. ඉතින් ඒ නිසා දැන් මට හිතෙනවා සාක්ෂි අනිත් සාක්ෂිත් එක්ක බලනකොට මට නිකන් පහළ වෙන කල්පනාවල් නෙමෙයි. මුටසිව රජතුමා අපි දන්නවා අපි වැඩසටහන් කීපයකම සාකච්ඡා කළා බුදුදහම මේ මිහිඳු මහරහතන් වහන්සේ විසින් මෙරටට බෞද්ධ දර්ශනය වැඩම කරවනට කලින් මේ රටේ හිටපු පාලකීන්ගේ ආගම කුමක්ද කියලා ඇහුවොත් එහෙම අපිට කියන්න තියෙන දේ තමයි ඔවුන් ජෛනාගමිකයෝ කියලා. මොකද පණ්ඩුකාභය ජෛනාගම ජෛන පූජකයින්ට විශාල වශයෙන් අනුග්‍රහය දැක්වා. අතර පහුගිය වැඩසටහන අපි පෙන්නලත් දුන්නා ලංකාවේ හිටපු ජෛන ඊල කුටුම්පිකන් කියලා හඳුන්වපු කෙනෙක් ගිහිල්ලා දකුණු ඉන්දියාවේ ජෛන යතිවරයෙකුට ගුහාවක ගල්ආසනයක් පූජා කරපු කතාවක් පිළිබඳ සඳහන් වෙන අර ඉරවතන් මහදේවන් මහත්මයාගේ කෘතියේ සඳහන් වෙන කාරණේ ගැන. ඒ ඔක්කොම රූපසටහන් අපේ පහුගිය YouTube වැඩසටහන අපි අඩංගු කරලා තියෙනවා. එතකොට මට පේන අපිට පේන හැටියට අපිට තර්කානුකූලව ගම්ම්‍ය කරගන්න තියෙන දේ තමයි මුටසිව රජතුමා දැඩි ජෛන භක්තිකයෙක් වෙන්න ඕන. ඒ නිසා මේ මිහිඳු හිමියන් කල්පනා කරන්නට ඇති මේ අවස්ථාවේදී මේ මුටසිව වගේ ජෛන භක්තිකයෙක් දැඩි ජෛන භක්තිකයෙක් ඉන්න අවස්ථාවක යෑමෙන් මේකට තරම් පළක් වෙන එකක් නෑ කියලා. ඒතර අපිට පහු ඉතිහාසෙ ඊට පස්සේ මුටසිවගෙන් පස්සේ පේනවා තිස්ස කුමාරයා බොහොම ඉන්දීය පැත්තට නැඹුරු වෙච්ච කෙනෙක්. ඒකනේ කියන්නේ අර එතුමා පහළ වෙච්ච දවසේ ඇති වෙච්ච මහා සම්පත් අශෝක රජුරන්ට යවන්න ඕන කියලා තීරණය කරයි කියලා. එතකොට එයා දැක්කේ මම ඉන්දියාවත් එක්ක ගනුදෙනු කරන්න ඕන කියන දෘෂ්ටිවාදය. සමහරට මේ නිසා වෙන්න පුළුවන් මිහිඳු හිමියන් කල්පනා කළේ එහෙම හිතන කෙනෙක් ඉන්නවනකොට මොකද පාලකයාගේ ආකල්පයනේ මුළු සමාජයේම තීරණය කරන්නේ. තව මට මේ මොහොතේ එකක් හිතුණා සර් දැන් මුටසිව රජතුමා ජෛන ආගම හැදැවුවා නම් ජෛන ආගම තාමත් අවිහිංසාවාදී ආගමක්නේ. මනුස්ස ඝාතනය සත්ව ඝාතනය පිළිකෙව් කරපු ආගමක්නේ. හැබැයි
පුතන්ඩියන් නම් එහෙම වෙලා නැහැ වගේ. ඒකනේ දඩේමේ ගියේ. දඩේමේ ගියා කියලා කියන්නේ. ඒකට දන්නවනේ දැන් ඒ ආරංචියත් යන්න ඇතිනේ. මේ රජතුමා ජෛනාගම වැළඳගෙන හිටියට කිසිම ධර්මයක් දර්ශනයක් නැතුව කෙලිදෙලෙන් ජීවත් වෙන කෙනෙක් කියන ආරංචියත් අපේ මිහිඳු හාමුදුරන්ට යන්න ඇති. දැන් ඕක අපි එහෙම කියනකොට අපේ ශ්‍රාවක ජනතාව අතර වැරදි අර්ථ නිරූපණයක් ඒගොල්ලෝ කරන්න ඉඩ තියෙනවා. ඒ නිසා අපි කියන්න ඕනේ දැන් අපි කියන්නේ ඒක නෙමෙයි. කියන්නේ සමහරට මේ හෙට තියෙන්න පුළුවන් මේ අඟහරුවාදම තියෙන්න පුළුවන් මේ මොනවාද මුහුණු පොත්වල මෙන්න මේමයි දේවානම්පියතිස්ස රජුරෝ කෙලිදලෙන් හිටපු කිසිම වගක් විභාගයක් නැති එක්කෙනෙක් කියලා කිව්වයි කියලා. ඒක නෙමෙයි මේ කියන්නේ. ඒක සියුම් මහලා තේරුම් ගන්න ඕන කමක් තියෙනවා. ඉතින් ඕනෑම කෙනෙක් තරුණ වයසේදී යම්කිසි කෙලිලොල් බවක් එහෙම තියෙනවා. ඉතින් මෙතනදී මිහිඳු හාමුදුරුවෝ කල්පනා කරන්න ඇති මුටසිව රජතුමා තරම් ආගමිකව පරිණත වෙච්ච කෙනෙකුත් නෙමෙයි. මෙයාව හදලා ගන්න පුළුවන් වෙයි මේ අලුත් දර්ශනය ඔළුවට දාලයි කියලා. ඉතින් අලුත් දර්ශනයකුත් නෙමෙයි. අපි මීට කලිනුත් කියලා තියෙනවා බුදුදහම පිළිබඳ අදහස, ජෛනාගම පිළිබඳ අදහස මේ රටේ තිබුණා නම් බුදුරජාන් වහන්සේගේ දර්ශනය පිළිබඳ අදහස මේ රටේ නොතිබෙන්න කිසිම හේතුවක් නැහැ. ඒකට අපි සාක්ෂි ඕනතරම් පෙන්වන්නම්. මේ ඉදිරියේදීත් අපි අර පබ්බත විහාර ගැන එහෙම කතා කරා, සාකච්ඡා කළා. එතකොට මේ මුටසිව රජතුමාගේ කාලේ මිහිඳු හාමුදුරුවෝ මෙරටට වැඩම නොකරන්ට තීරණය කරන්නට ඇත්තෙත් එවැනි පසුබිමක වෙන්න පුළුවන්. මොකද දේවානම්පියතිස්ස කුමාරයාගේ හැසිරීම සහ මේ සිරිත් දිහා බැලුවට පස්සේ අපිට ඒක පේනවා. ඉතින් කොහොම හරි අපිට තේරුම් ගන්න තියෙන දේ තමයි මුටසිව රජතුමාගේ පුත්‍රයෙක් වෙච්ච මේ මහානාග දේවානම්පියතිස්සට වැඩිය වෙනස් විදිහට කල්පනා කරපු කෙනෙක් කියන එක දෘෂ්ටිවාදීව. ඔහුගේ දෘෂ්ටිවාදයේ ඊට වඩා වෙනස් ජාතිකවාදී මුහුණුවරක් තිබුණයි කියන එක අපිට පේනවා. මොකද දේවානම්පියතිස්ස රජතුමාට එපමණ ජාතිකවාදී දූරදර්ශී දැක්මක් තිබුණාද කියන එක අපි මේ තියෙන ඉතිහාස කරුණු විශ්ලේෂණාත්මකව ගැන බලන්න ඕන. එහෙම බැලුවම අපිට පේනවා මුටසිවගේ එක පුත්‍රයෙක් රජ බවට පැමිණිලා අශෝකගේ පාටලීපුත්‍ර රාජසභාවත් එක්ක ගනුදෙනු කරලා අශෝකගේ අනුග්‍රහයෙන් නැවත අභිෂේක කරලා ඒ විදිහේ ව්‍යාපාරයකට යන අතරතුර මුටසිව රජතුමාගේ තවත් පුතෙක් ඒ ඔක්කොම පැත්තකට දාලා රුහුණට පලා යනවා. එතන මේක තුල තිබෙන සමාජ දේශපාලනික දෘෂ්ටිවාදය කුමක්ද කියන එක පිළිබඳව අපි මේ හාරා උස්සලා විශ්ලේෂණාත්මකව බලන්න ඕන නේ. ඒ කියන්නේ මේ ඉතිහාසයේ තිබෙන කරුණක් ඉතිහාසඥයා අතට පත්වන තුරු ඒක නිකම්ම කරුණක් විතරයි. ඉතිහාසයේ ලියවී තිබෙන කරුණක් ඉතිහාසඥයා විසින් ආමන්ත්‍රණය කරනකොට තමයි ඒ කරුණ සජීවීකරණයට ලක් වෙන්න පටන් ගන්න. අපි මේ කරන්න යන්නේ ඒ දේ. එහෙම නැතු මේ අපේ හිතවල තියෙන හිතලු අදහස් ඉදිරිපත් කිරීම නෙමෙයි. අපි කොහොමද මේක දිහා බලන්නේ? දැන් කාට හරි කියන්න පුළුවන් වෙන්න ඕනේ. දැන් අපි කිව්වොත් එහෙම මේ අපේ ඉස්කෝලේ යන දරුවෙකුට උපරාජ මහානාග රුහුණට පලා ආවේ විස යෙදූ අඹ ගෙඩියක් ආහාරයට කණ්ඩ දීලා මරන්න හදපු එකෙන් කියලා ඇහුවොත් එහෙම මේ ඒක තරම් හොඳ චිත්‍රයක් නෙමෙයි. එහෙමනම් පේනවා මේ අපේ දේශපාලනයේ මහා කුමන්ත්‍රණ වලින් පෙරිච්ච එහෙම කතාවක් වගේ එකක් අපිට පේන්නේ. ඇත්තේ මේ වගේ සුළු සිද්ධියකින් උපරාජ මහානාග අනික ඔහු ඒ වෙනකොට උපරාජයෙක් හැටියට හිටියේ. එතකොට එයා ඒක දාලා එයිද කියන එක. ඒ තරම් සුළු සිද්ධියකින් තමන්ගේ පවුලම රැගෙන එයිද නෑ. ඇත්ත වශයෙන්ම අපිට පේන්නේ ඒක මහා වංශය මේ සිද්ධිය පිළිබඳව ඉදිරිපත් කරන කිසියම් සාහිත්‍යමය රූපී අදහසක් පමණයි කියන එක. නමුත් මට පේනවා මහානාග පමණක් නෙමෙයි මහානාගගෙන් පසු ඔහුගේ පුතා ඔහුගේ පුතාගේ පුතා ආදී වශයෙන් ඔවුන් රුහුණේ කරන ක්‍රියාවලිය දිහා බැලුවට පස්සේ අපිට පේනවා මහානාග අනුරාධපුරයෙන් රුහුණට ආවේ විශාල දීර්ඝ බලාපොරොත්තුවක් ඇතුවයි කියන එක. මොකක්ද මේ බලාපොරොත්තුව? මේ රටේ දේශපාලනයට සහ මේ රටේ අඛණ්ඩතාවට, මේ රටේ දේශපාලනික භෞමික ජාතික ආගමික අඛණ්ඩතාවට ඉදිරියේදී මේ ඉන්දිය සාගර වෙළඳාම හරහා ඇතිවිය හැකි ඇඟිලි ගැසීම් වලින් එය පළුදු වී විනාශ වන ආකාරය ඔහු පුරෝකථනය කරලයි මේ රුහුණට ආවේ. මේ අපි දන්නවා
දේවානම්පියතිස්ස රජුරන්ගෙන් පස්සේ මුටසිව රජුරන්ගේ අවසාන මේ පුත්‍රයා හැටියට වාර්තා වෙන අසේල රජුරන්ගේ කාලේ තමයි මේ ආපහු ආක්‍රමණ ඇවිල්ලා සේන ගුත්ති කළා පහර දීලා ඊට පස්සේ ආයේ එලාර ඇවිල්ලා හරි මේ විදිහට ඒ දකුණු ඉන්දීය සම්භවයක් තියෙන වෙලෙන්දෝ මේගොල්ලෝ දේශපාලන නායකයෝට වැඩි මේගොල්ලෝ වෙලෙන්දෝ මේ අයගෙන් ඇඟිලි ගැසීම් මේ දේශපාලනයට ඇති වුණා. එලාර විශාල කාලයක් මේ රටේ පාලනය කරා. අනික එලාර ධම්මිකෝ කියන වචනේ මහවංශයේ තියෙන. උ ධාර්මිකව පාලනය කරයි කියලා. ධාර්මිකව පාලනය කරයි කියලා කියන එකෙන් අපිට තේරෙනවා ඉතින් වෙළඳ අරමුණු තියන අය අනිත් අයත් එක්ක බොහොම සාමකාමීව තමයි ජීවත් වෙන්නේ. ඒක බොහොම පැහැදිලි. ඒතර එලාර වෙනුවෙන් සේවය කරපු සිංහල සේනාපතිවරු හිටියයි කියලා කියනවා. ඒතර ඒකෙන් පේනවා මේ සිංහලයන්ගෙනුත් හිත දිනාගෙන ඉතින් මේ වෙළඳ ප්‍රජාව එහෙම තමයි කටයුතු කරන්නේ. ඉතින් ওই විදිහට බලනකොට අපිට පේනවා මහානාගගේ රුහුණේට පැමිණීමේ ගමන මේ ලංකා ඉතිහාසයේ අවධානයට එතරම් පාත්‍ර නොවුණු හැබැයි තීරණාත්මක සංසිද්ධියක් හැටියට අපිට ඊටාම පැහැදිලිවම තේරුම් ගන්න පුළුවන්කමක් තියෙනවා. ඒතර මහානාග රුහුණට ඇවිල්ලා ඊට පස්සේ ඔහුට යටාලතිස්ස කියන පුතා ඉන්නවා. යටාලතිස්සට ගෝඨාභය මේ යටාලතිස්ස ගෝඨාභය සහ යටාලතිස්ස කියලා පුතු දෙන්නෙක් ඇති වෙනවා. සමහර පොත්පත්වල තියෙනවා යටාලතිස්සගේ පුතා ගෝඨාභය කියලා. කොහොම වෙතත් මේ පරම්පරාව අපට පැහැදිලි උපරාජ මහානාග යටාලතිස්ස ගෝඨාභය කාවන්තිස්ස. ඔය පෙළපත ඔහම එනවා. නමුත් මේ රුහුණේ මේ කටයුතු දැන් මහා කවුද උපරාජ මහානාග රුහුණේ සැලකිය යුතු තරම් බෞද්ධ විහාරාරාම කළා. එතකොට ওই නාග මහා විහාරය ඒ ඇතුළේ තව විහාර කීපයක් ගැන සඳහන් වෙනවා ධාතු වංශේ. මේ උපරාජ මහානාග විසින් ඉදි කරපු වෙහෙර විහාර ගැන සාසවත්වෙත් තියෙනවා. එතකොට උපරාජ මහානාගයෙන් පස්සේ යටාලතිස්ස ගැන ඒ තරම් ලොකු සඳහනක් විස්තරයක් වංශ කතාවල නැහැ. ඒ වෙනුවට වැඩි විස්තර තියෙන්නේ ගෝඨාභය ගැන. ගෝඨාභය කුමාරයා දැන් ධාතු වංශයේ යම්කිසි හේතුවක් නිසා කියන ගෝඨාභය කුමාරයා මේ ඒ කාලේ අර කාලායන කන්නිකාව කියලා අපි ගිය සැරේ මතක් කරේ කුඹුක්කන් ওই පැත්තේ තියෙන ඒ රාජ කියන්නේ බල ප්‍රදේශයේ ඒ බල ප්‍රදේශයේ පාලනය කරේ කතරගම දසබෑ දරුවෝ කියලා කියනවනේ. දසබතිකන රජ කියන එක සෙල්ලිපි වෙලක් තියෙනවා. දැන් කෙනෙකුට උවමනා නම් පුළුවන් ওই බෝවත්තේගල කොටා දැමූ හෙළ වගේ තැන්වලින් හම්බෙලා තියෙන ශිලාලේඛන ආදි බ්‍රාහ්මී ශිලාලේඛන බැලුවම ඒවා ඊටා පැහැදිලිවම මේයාගේ පරම්පරාව දක්වලා තියෙනවා. දසබතිකන රජ සවජෙටුහ සර්වජේෂ්ඨ ධර්මරාජ දමරාජ කියලා. ඊට පස්සේ අනිත් අයගේ ඔහොම ඇවිල්ලා ඊට පස්සේ විහාර මහා දේවිය දක්වා ඒ පරම්පරා සම්බන්ධතාව දසබෑ රජවරුන්ගේ මේ සෙල්ලිපිවල තියෙනවා. එතකොට දැන් මොකද වෙන්නේ නුවන්? වෙන්නේ මොකද්ද? අර ධාතු වංශය කියනවා ගෝඨාභය දසබෑ රජවරු සමූල ඝාතනය කරයි කියලා. ඒක සත්‍යක් වෙන්න බෑ. මොකද හේතුව ගෝඨාභයගේ පුතා තමයි තිස්ස කාවන්තිස්ස. ඔහු විවාහ වෙන්නේ මේ දසබෑ රජවරුන්ගේ දියණියක් එක්ක. එතකොට මේකෙන් විවාහ සම්බන්ධයක් ඇති වෙනවා. විවාහ සම්බන්ධයක් ඇති වෙලා අපි දන්නවා ඊට පස්සේ කොහාටද තල්ලු වෙන්නේ කියලා. විහාර මහා දේවිය සහ කාවන්තිස්සගේ පුතා තමයි දුට්ටගාමිනී කියලා අපි හඳුන්වන්නේ දුටුගැමුණු කියලා. ඒ දුටුගැමුණු රජතුමා තමයි අපි දන්නවා අපි කවුරුත් දන්න ඉතිහාසය තුළ ඒ රජතුමා තමයි අර මහානාග තමාගේ සීයාගේ ඔළුවේ තිබිච්ච අරමුණ මස්තක ප්‍රාප්ත කළ පරිණතියකට ගේන්න අවශ්‍ය කරන සටන් ව්‍යාපාරය ප්‍රායෝගිකව දියත් කරන්නේ දුටුගැමුණු රජතුමා. දුටුගැමුණු රජතුමාට ඒ දේ කරන්න කාවන්තිස්ස රජතුමා විසින් මාර්ගය හදලා දෙන හැටි ගැන අපි ඉදිරි වැඩසටහනේදී කතා කරමු. එහෙනම් ඔබ හැම කෙනාටම සුබ රාත්‍රියක් ප්‍රාර්ථනා කරගෙන අපි සමුගන්නවා ලබන සතියේ අන්ලිමිටඩ් හිස්ටරි තුලින් හමු වෙමු. ආයිබෝන්.